ගන්න බලාපොරොත්තු වෙනවා. ආනයන අපනයනය සම්බන්ධයෙන් බැංකුව වලින් ඉටු කරන කටයුතු ගැන අපි පොඩ්ඩක් දැනගන්න වෙනවා. මොකද ප්‍රශ්න පත්‍රය බැලුවම අපිට පේනවා මේ ඒ වගේ දේවලුත් ප්‍රශ්න පත්‍රයේ තියෙන හින්දා අපි වැඩිපුර විස්තරයක් ඒ ගැන කතා කරමු. අපි එතකොට අවසාන වශයෙන් සාකච්ඡා කළේ අර ප්‍රශ්න පත්‍රය සම්බන්ධයෙන් මේ ප්‍රශ්න පත්‍රය අපි දැන් ඊයේ තිබිච්ච ඒවා ටික ගන්න මම පටන් ගන්න තියෙන්නේ. හරි ඒක හරි ඒකත් හරි ඊයේ දාලා තිබ්බේ මේකත් පාසල් ක්‍රියේ හරි ආරු සාධනය කියලා එකක් තමයි කියන්නේ අනුකූලතාවය කියන විතරක් කියන්නේ. අනුකූලතා විශ්ලේෂණය ඒක හරි මේ තව කාර්ය සාධනය කියලා කාර්ය සාධන ඒක අවදාන අවදානම් කරනවා. ඔකනේ. යෝග තියෙනවා. ඒක තියෙනවා. ඒකත් හරි. ඒක ඉවරයි. ආද ගන්න අනුකූල ඒක හරි. හරි මේ භාෂා වලට තුන කියන එක තමයි ඒකාබද්ධ අවදානම් කරනවා කියන්නේ. ඒක හරි ඒක තියෙනවා. ඒක තියෙනවා. ඒක තියෙනවා නේ එනකට අරක තියෙනවා මේ ඒකාබද්ධ අවදානම් කරනවා. අපි පසුගිය සතියේ කතා කරපු ප්‍රශ්නයට අපි ආසරයක් යමු. හයවෙනි ප්‍රශ්නය. මේක සියලුම ගණනය කිරීම වගේ අපි ඒක කරා. අපි බලමු ආයතනයක් එකේ නැවතවරක් අපි ඒකට ගිහිල්ලා බලමු කොහොමද කියලා. අපි දැන් ඊයේ දැනගත්තා දැන් මේ සම්බන්ධයෙන් අපි දැන් මෙතන පළවෙනි ප්‍රශ්නේ අපි කිව්වේ අනිකුත් ඕනෑම ව්‍යාපාරයක් වෙන බැංකුද ලාභ ඉපීමට අපේක්ෂා කරුණේ මක් නිසාද හේතු තුනක් දක්වන්න. අපි මේ හේතු තුන කිව්වා. ඊළඟට ඉපීම් ධාරිතාව තක්සේරු කරන්න පුළුවන් අනුපාත. අපි අනුපාත හැටියට ගත්තේ වත්කම් මත ඉපැයුම්, ප්‍රාග්ධනය මත ඉපැයුම්, ඊළඟට ශුද්ධ පොලි යාන්ත්‍රිකය, ඊළඟට අපි ගත්තා cost to income ratio. ඒ කියන්නේ ආදායම් මත පිරිවැය අනුපාතය. ආදායම් මත පිරිවැය අනුපාතය කියන එක අපි ඔන්න අනුපාත හතර තමයි අපි සාකච්ඡා කරේ. මෙතන අනුපාත තුනයි අහලා තියෙන්නේ. නමුත් අපි හතරක් ගැන සාකච්ඡා කරා. එතකොට මේ හතර අනුව අපි මොකද කරේ? මේ හතර අපි වෙන වෙනම ගණනය කරා. මේ බැංකුව සම්බන්ධයෙන් 2018 සඳහා ඒ අගයවල් අපි ගණනය කරා. 2019 සඳහා අගයවල් ගණනය කරා. අපිට පෙනිච්ච දේ තමයි 2018 අගයවල් එක්ක සංසන්දනය කරද්දී 2019 වර්ෂයේ අගයවල් වල පිරිහීමක් දකින්න ලැබුණා. උදාහරණයක් හැටියට කියනවා නම්
වත්කම් මත ලාභය කියන අනුපාතය 2018 ගානට වඩා 2019 ගාන අඩුයි. ඒ වගේම ප්‍රාග්ධනය මත ලාභය කියන අනුපාතයත් 2018 ගානට වඩා 2019 ගාන අඩුයි. ඊළඟට අපි ගත්තම ශුද්ධ පොලි යාන්ත්‍රිකය කියන එකත් 2018 ගානට වඩා අඩුයි 2019 ගාන. ඒ වගේම cost to income ratio ඒ කියන්නේ ආදායම් මත පිරිවැය අනුපාතය කියන එක වැඩි වෙලා තියෙනවා 2019 දී. ඒ කියන්නේ ඒවා ඔක්කොම නෙගටිව් සයිඩ් එකට. ඒ කියන්නේ ඒවා ඔක්කොම ඍණාත්මක දේවල්. ඒත් අපිට පේනවා වෙනස් වූ ආකාරය පැහැදිලි කරන්න කියලා තියෙන්නේ. වෙනස් වූ ආකාරය කියන්නේ ඇත්තටම මේකේ වෙනස් වීම නරක පැත්තට තමයි වෙලා තියෙන්නේ. අපි කියනවා unfavorable කියලා. ඒ කියන්නේ අසතුරුදායක වෙනස් වීමක් තමයි වෙලා තියෙන්නේ. එතකොට දැන් මෙතන කියනවා ඉපැවීම් ධාරිතාව ඉහළ නැගීම සඳහා නිර්දේශකයන් ඉදිරිපත් කරන්න. අපි ඒ ගැන කතා කරේ නෑ ඊයේ. හොඳයි. දැන් මේකෙන් කියන්නේ දැන් මේවා දුර්වල වෙලා තියෙනවා. මේ අනුපාතයන් වල අගයවල් දුර්වල මට්ටමකට ගිහිල්ලා තියෙනවා 2018 සහ 2019 කියන වර්ෂ දෙක සංසන්දනය කරනකොට. දැන් අපිට බලන්න වෙනවා දැන් අපි වෙනස් වූ ආකාරය පැහැදිලි කරන්න කියලානේ කියන්නේ. ඒතකොට අපි පැහැදිලි කරන්න ඕන. අපි කියනවා ඉස්සෙල්ලාම කියනවා දැන් අපි හිතුවොත් වත්කම් මත ඉපැවීම් අනුපාතය කියන එක. වත්කම් මත ඉපැවීම් අනුපාතය කියන එක වෙනස් වෙලා තියෙනවා අඩු වෙලා තියෙනවා. ඒතර අඩුවීම කියන එක අසතුරුදායක තත්ත්වයක්. අපි දැන් බලමු අඩු වෙන්න හේතුව මොකක්ද කියලා. අඩු වෙන්න හේතුව තමයි වත්කම් ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. දැන් පේනවා 6,60,000 ඉඳන් 9,90,000 දක්වා වත්කම් ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. ලාභයත් වැඩි වෙලා තියෙනවා. 19,000 ඉඳන් 20,000 දක්වා. හැබැයි දැන් බලන්න මේ වත්කම් වල වැඩිවීමට සාපේක්ෂව ලාභයේ වැඩිවීම ඉතාමත්ම අඩුයි. අන්න 660 ඉඳන් 990ට කියලා කියන්නේ 50%කින් විතර වැඩි වෙලා තියෙනවා. නමුත් 19 ඉඳන් 20ට කියන එක 5%කින් විතර වැඩි වෙලා තියෙනවා. එතකොට දැන් ඔබට පේනවා නේද එතන තියෙන දුර්වලකම. ඒ කියන්නේ වත්කම් වැඩිවීමට සාපේක්ෂව ලාභයේ වැඩි වෙලා නැහැ. අන්න ඒක තමයි අපිට කියන්න තියෙන දේ. හොඳයි. ඊළඟට අපි ගමු ඊළඟ එක. ප්‍රාග්ධනයේ මත ලාභය කියන එක. ප්‍රාග්ධනයත් වැඩි වෙලා තියෙනවා 88000 ඉඳන් 115000 වෙනකම්. නමුත් ලාභය වැඩි වෙලා තියෙන්නේ 19000 ඉඳන් 20000 දක්වා විතරයි. එහෙනම් එතනත් දුර්වල මට්ටමක් තමයි වෙන්නුම් කරන්නේ. අපිට කියන්න පුළුවන් එතන ඒක අඩු වෙන්න හේතුව තමයි ප්‍රාග්ධනයේ වර්ධනයට සාපේක්ෂව ලාභයේ වර්ධනය වෙලා නැහැ. ඒක තමයි හේතුව. නමුත් දැන් කෙනෙකුට කියන්න පුළුවන් මේ අවුරුදු 2019 අවුරුද්ද අපි ලාභයේ වැඩිපුර ලාභයක් ලැබුවා කියලා. ඒකෙන් සතුටු වෙන්න බෑ. දැන් පැහැදිලි නේද? එහෙම අපි ඇනලයිස් කරනකොට එහෙම නැත්නම් විශ්ලේෂණය කරද්දී අපිට ඒ වගේ කතාවක් තමයි කියන්න වෙන්නේ. අපි බලමු ඊළඟට තුන්වෙනි අවස්ථාව. පොලි යාන්ත්‍රිකය. දැන් බලන්න පොලි යාන්ත්‍රිකය කියන එකද අපි ඉස්සෙල්ලාම සලකලා බලන්නේ ශුද්ධ පොලි ආදායම කියන එක. ඒක බලන්න දැන් 2018 ශුද්ධ පොලි ආදායම 32යි. 32000යි. 5න් 3ක් 2යි, 7න් 4ක් 3යි. 32000යි. හැබැයි 2019 ශුද්ධ පොලි ආදායම ඊට වඩා වැඩි. 35000ක් වෙලා තියෙනවා. නමුත් වත්කම් වල වැඩිවීමට සාපේක්ෂව ශුද්ධ පොලි ආදායම වැඩිවීම අපිට හරිම අඩුවෙන් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ සාපේක්ෂව වැඩිවීම ඉතාමත්ම අඩුයි. ඒ නිසා තමයි ශුද්ධ පොලි යාන්ත්‍රිකයත් අඩු වුනේ. දැන් ඔක තමයි දුර්වල තත්ත්වය. එහෙමනම් දැන් අපිට මොකද්ද කරන්න වෙන්නේ? ඊළඟට තව එකක් තියෙනවා. අපි දැන් දැනගත්ත තව දෙයක්. තව දුර්වලකම මේ බැංකුවේ තියෙනවා. කොස්ට් එක වැඩි වෙලා. ඒ කියන්නේ පිරිවැය ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා සාපේක්ෂව. ඒක නිසා තමයි ආදායමත් එක්ක සංසන්දනය කරාම පිරිවැය අනුපාතය වැඩි වෙලා තියෙන්නේ. ඒ කියන්නේ පිරිවැය වැඩි වෙලා. ආදායමට සාපේක්ෂව පිරිවැය වැඩි වෙලා තියෙනවා. ඉතින් එහෙමනම් අපි කොහොමද මේ ඉපැයුම් ධාරිතාව වැඩි කරන්න කියලා තමයි අහන්නේ. දැන් මම ඔබට දෙනවා යම්කිසි දෙයක්. ඔබ කරන්න ඕන මේ ඉපැයුම් ධාරිතාව ඉහළ නංවන්න පුළුවන් දෙකක් දෙන්න බලන්න. ඒ කියන්නේ recommendations. උපදේශයන් දෙකක් දෙන්න මේ බැංකුවට. ඉපැයුම් ධාරිතාව ඉහළ නංවන්න පුළුවන් විදිහේ උපදේශ දෙකක්.
ඔව් මම හිතනවා ඔබට පුළුවන් වෙයි කියලා ඒකට උත්තරයක් දෙන්න. දැන් මම අහපු ප්‍රශ්නේ පැහැදිලි ඇති. මෙතන තියෙන ප්‍රශ්නේ මම ඇහුවේ. ඉපෙම් ධාරිතාව වැඩි කරගන්න මේ බැංකුවේ මොනවද අපිට දෙන්න පුළුවන් උපදේශයක් බැංකුවට? මතක තියාගන්න දැන් මේ ප්‍රශ්න පත්‍රයේ පිළිතුරු ලියන එක කටපාඩම් කරලා කරන්න පුළුවන් ප්‍රමාණයක් තියෙනවා. හැබැයි හැම එකම කටපාඩම් කරලා කරන්න බෑ. හැබැයි අපි කරුණු දැනගන්න ඕනේ. දැන් මේ කරුණු දැන ගැනීම ඉතාමත්ම අවශ්‍ය වෙනවා විශ්ලේෂණයකදී. ඒකට විශ්ලේෂණය කියලා කියන්නේ අපි පැහැදිලිව තර්කානුකූලව යමක් අපි ඉදිරිපත් කරන්න ඕන. දැන් එතකොට අපිට මේ බැංකුවට කියනවා දැන් අපි හිතමු අපි බැංකුවට උපදෙස් දෙන්න ගියා කියලා. එවනම් අපිට බැංකුවට තර්කානුකූලව කියන්න ඕන මේ ඕගොල්ලන්ගේ ඉපයුම් ධාරිතාව වැඩි කරගන්න මොකද්ද කරන්න ඕන කියලා. දැන් අපි එක්තරා ගණනය කිරීම වගේක් කරා. ඒ ගණනය කිරීම වලින් අපිට යම් යම් දේවල් හොයාගත්තා. අපි හොයාගත්ත දේ තමයි වත්කම් වල වැඩි වීමට සාපේක්ෂව ලාභයේ වැඩි වීම අඩුයි. ඒ වගේම ප්‍රාග්ධනයේ වැඩි වීමට සාපේක්ෂව ලාභයේ වැඩි වීම අඩුයි. අනිත් පැත්තෙන් බැලුවම වත්කම් වල වැඩි වීමට සාපේක්ෂව ශුද්ධ පොලි ආදායමත් වැඩි වෙලා නැහැ. ඊළඟට ආදායම මත පිරිවැය අනුපාතය ඉහළ ගිහිල්ලා. ඉතින් ඕකෙන් අපිට යමක් තාමත්ම හොඳ චිත්‍රයක් අපිට මවා ගන්න පුළුවන් මේ බැංකුවට මොකද වෙලා තියෙන්නේ. බැංකුවට වෙලා තියෙන දේ අපි දැන් දන්නවා. එහෙමනම් අපි මොකද්ද දෙන්න උපදේශය බැංකුවට? ඕකෙන් ගොඩ එන්න. හොඳයි කවුරු හරි කෙනෙක් මම හිතනවා උත්තරයක් දෙයි කියලා. ඔය ලාභය වැඩි කර ගැනීම කියලා කිව්වට අපිට එහෙම කොහොමද අපි ලාභය වැඩි කරන්නේ? ලාභය වැඩි කර ගන්න අපි කියනවා හරි ලාභය වැඩි කිරීම කියන එක අපි හරි කියමුකෝ. ඒක තමයි අවසාන ප්‍රතිඵලය. ලාභය වැඩි කරන්න මොකද කරන්න ඕන කියලා තමයි කියන්නේ. ඔව් පිරිවැය අඩු කරන එක අන්න අපිට කරන්න පුළුවන් දෙයක්. පිරිවැය අඩු කරන්න පුළුවන්. පොලි අනුපාත වැඩි කරන්න පුළුවන් සමහර විට. ඔව්. පිරිවැය අඩු කරගන්න පුළුවන්, පොලි අනුපාත වැඩි කරන්න පුළුවන්. සේවක පිරිවැය අඩු කරන්න පුළුවන්. ඔය බොහොම හොඳයි. ඒ අන්න ඒවා අපිට දෙන්න පුළුවන් උපදෙස් හැටියට. ඒ වගේම අපිට බලන්න පුළුවන් අපි දීලා තියෙන ණය මුදල් කොයිතරම් දුරට ලාභදායීද? අලාභදායී ණය මුදල් වලින් අපි අයින් වෙනවා. ලාභදායී ණය මුදල් දෙන්න එක වැඩි කරගන්න. අන්න එහෙම තමයි අපි ලාභය වැඩි කරගන්නේ. ඊට පස්සේ මේ අලාභදායී ණය මුදල් අඩු වෙනකොට පිරිවැයත් අඩු වෙනවා. තැන්පතු රැස් කිරීම කියන එක ඇත්තටම අපි කියන්න ඕන. තැන්පතු රැස් කිරීම අපිට පුළුවන් ලාභය වැඩි කරගන්න, ඉවහල් කරගන්න. හැබැයි මොන තැන්පතු රැස් කරන්න ඕන? ඉතාමත්ම අඩු වියදම් තැන්පතු. ඒ කියන්නේ මොනවද? ජංගම තැන්පතු සහ ඉතිරි කිමි තැන්පතු. පුළුවන් තරම් රැස් කරන්න ඕන. මොකද එතකොට අපිට පුළුවන් පොලි වියදම අඩු කරගන්න එකේ. මොකද පොලි වියදම වැඩිපුර යන්නේ ස්ථාවර තැන්පතු වලට. තැන්පතු රැස් කිරීම කිව්වම අපි තැන්පතු රැස් කිරීම නිකන් කියලා හරියන්නේ නැහැ. මොන විදිහේ තැන්පතුද? අපි කියනවා ලෝ කොස්ට්. ඒ කියන්නේ අඩු පිරිවැයක් සහිත තැන්පතු රැස් කිරීම. ඒ උත්තරේ හරි. දැන් ඔබට පේනවා නේද අපිට ඒ වගේ 3-4ක්ම කියන්න පුළුවන්. දැන් මෙතන අපෙන් අහලා තියෙන ප්‍රශ්න පත්‍රය අහලා තියෙන්නේ නිර්දේශකයන් ඉදිරිපත් කරන්න කියලා තියෙන්නේ. කීයක්ද කියලා නැහැ. අපි 3-4ක් කියන්න වෙයි අපිට. ඒ නිසා දැන් අපි කියපු ඒවා ඔබ කියපු දේවල් සියල්ලම හරි. දැන් ලාභේ වැඩි කර ගැනීම කියලා කියන එකට ලකුණු මම හිතන්නේ දෙන එකක් නැහැ. මොකද හේතුව ලාභේ වැඩි කර ගැනීම කියන එක තමයි අහලා තියෙන්නේ. හරි? ඒක ඉපයුම් ධාරිතාව ඉහළ ලංවනවා කියන ලාභය වැඩි කරගන්න එක තමයි. හැබැයි ඒක කොහොමද ඉහළ ලංවන්නේ කියලා තමයි කියන්න ඕන. මම හිතනවා ඔබට දැන් පැහැදිලි ඇති කියලා මම කියන දේ. බොහොම හොඳයි ඔබ උත්සාහ කළා තියෙනවා හොඳට. අපි බලමු තවත් හොඳ උත්තර කීපයක් මම බලාපොරොත්තු වෙනවා. බලන්න තව උත්සාහ කරන්න බලන්න තව කවුරු හරි කෙනෙක් හොඳ උත්තර කීපයක් ලියන්න. මේ සියලුම උත්තර හරි. සේවක පිරිවැය අඩු කිරීම, පොලි ආදායම වැඩි කර ගැනීම, පොලි අනුපාතය වැඩි කිරීම හරි.
පිරිවැය අඩු කිරීම. ඔය තියෙන ඔය උත්තර උඟක් තුරට ඔක්කොම වගේ හරි. නමුත් අර ලාභය වැඩි කිරීම කියන එක වගේ එකක් පොඩි අප්සෙට් එකක් තියෙනවා ඒ වගේ එකක් කිව්වම. ණය ලබා දීම හරි. අලුත් ණය. උපක්‍රම ණය උපක්‍රම හඳුන්වා දීම. හොඳයි. බොහොම හොඳයි. ඒ වගේ ඒවා හුඟක් හොඳයි. දැන් ඇත්තටම ඒවා තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. මොකද අපි සාමාන්‍යයෙන් බැංකුවකට උපදේශයක් දෙනකොට ඒ උපදේශය ඉතාමත්ම සාර්ථක උපදේශ බවට පත් වෙන්න ඕන. නැත්නම් ඒ බැංකුව වැටෙනවා. හිතන්න බලන්න ඔබට දීලා දෙනවා යම්කිසි උපදේශක කාර්යයක්. ඒ කාර්යය ඉටු කරන්න ඕන හරියට. මේ උත්තරේ හුඟක් හොඳයි. ණය ලබා දීම අලුත් ණය උපක්‍රම හඳුන්වා දීම. බොහොම හොඳයි. ඒක ඉතාමත්ම හොඳ තත්ත්වයක්. දැන් ඒතර මේ මම කිව්වත් ඉස්සර tempatu රැස් කිරීම කියන එකත් අපිට පුළුවන් කියන්න low cost ඒ කියන්නේ අඩු පිරිවැය සහිත tempatu උදාහරණ වශයෙන් ජංගම tempatu සහ කිරිකිරීම tempatu රැස් කිරීම. ඒත් අපි ඒකට අපිට ඕන නම් පුළුවන් කෙලින්ම වැඩපිළිවෙලක් හදන්න. ප්‍රොජෙක්ට් එකක් හදන්න පුළුවන් tempatu රැස් කිරීමට. ඒ කියන්නේ විශේෂ ගිණුම් වර්ග හඳුන්වා දෙන්න පුළුවන්. ඒවා තමයි අනිත්‍ය. හොඳයි මම හිතනවා ඔබට සාධාරණ කාලයක් ලැබුණා. ඒ වගේම ඔබට උත්තර දෙන්න පුළුවන්කම ලැබුණා. මොකද්ද ස්ථාවර tempatu මගින් යෝජනා ලබා දීම ස්ථාවර tempatu මගින් දැන් මේමයි ස්ථාවර tempatu අපි වැඩිපුර පාවිච්චි කරන්න ගියොත් හැබැයි දැන් මේමයි අපිට ඒකට සාපේක්ෂව අපිට ණය දෙන්න පුළුවන් නම් ඊට වඩා වැඩි පොලියක් අරගෙන කමක් නැහැ. හැබැයි අපි ඒක එල්ල කරන්න ඕන ඒ ණය ක්‍රියාවලිය එහෙම නැත්නම් ඒ ණය වර්ගයට ඒක එල්ල කරන්න ඕන. උදාහරණයකට අපි හිතමු අපි ස්ථාවර tempatu ගන්නවා අවුරුදු 10කට long term එකක්. අපි ඒ tempatu ටික පාවිච්චි කරලා අපිට පුළුවන් දීර්ඝකාලීන මුදල් දෙන්න. එතකොට අපිට ද්‍රවශීලතාවය ආරක්ෂා කරගන්නත් පුළුවන්, ලාභදායීත්වය ආරක්ෂා කරගන්නත් පුළුවන්. මොකද අපි ඒකට පොලි අනුපාත නියම කරන්නේ. අර ස්ථාවර tempatu වලට අපි දෙන පොලියට වඩා වැඩියෙන් තමයි මේ පොලි අනුපාත නියම කරන්නේ. ඒක වැරද්දක් නැහැ කියන්න පුළුවන්. හොඳයි. අපි එහෙමනම් ඊළඟ ප්‍රශ්නෙට යමු. දැන් ඔක තවදුරටත් අපි පැහැදිලිව කියනවා නම් අපිට කියන්න පුළුවන් අර කිව්වා වගේ උපක්‍රමශීලීව එහෙම නැත්නම් ණය උපක්‍රම හඳුන්වා දීම කියන එක නව ණය යෝජනා ක්‍රම හඳුන්වා දීම ලාභදායී නව ණය යෝජනා ක්‍රම හඳුන්වා දීම. ඊළඟට අපිට කරන්න පුළුවන් දෙයක් තමයි ණය ප්‍රදානය කිරීමේදී හොඳ අගයීමක් සිදු කිරීමෙන් පසු ණය ලබා දීම. එතකොට ණය අක්‍රිය වීම අඩු වෙනවා. ණය අක්‍රිය වීම අඩු වෙනකොට පොලි ආදායම වැඩි වෙනවා. එතකොට සුද්ධ පොලි ආදායමත් වැඩි වෙනවා. සුද්ධ පොලි ආදායම වැඩි වෙනවා වත්කම් වැඩි වෙනවට වඩා වැඩි වේගයකින් වැඩි වෙන්න තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් අපි උපක්‍රමයක් හැටියට කියන්න ඕන බැංකුවට සුද්ධ පොලි ආදායම වැඩි කරන්න වත්කම් වැඩි වෙනවට වඩා වැඩි වේගයකින්. කොහොමද කරන්නේ ඒක? ණය යෝජනා ක්‍රම හඳුන්වා දීලා ණය කලඹේ ගුණාත්මක භාවය වැඩි කිරීම. 2 අඩු පිරිවැයෙන් යුත් tempatu එක රාශි කිරීම උදාහරණ වශයෙන් ජංගම tempatu සහ ඉතිරි කිරීම tempatu. මුළු tempatu වල ජංගම tempatu වල සහ ඉතිරි කිරීම tempatu වල ප්‍රතිශතය වැඩි කිරීම. ඊළඟට කිව්වා තවත් එක්කෙනෙක් කියලා තිබුණා සේවක පිරිවැය අඩු කිරීම.
අපිට පුළුවන් සේවක පිරිවැය අඩු කරන්න නිසි කළමනාකරණයක් කිරීම. ඕවර් ටයිම් වැඩි යනවා නම් ඒ ඕවර් ටයිම් අඩු කරන්න පුළුවන්. ඊළඟට නිසි විදිහට ඵලදායීව මිනිස් බලය යොදා ගන්න පුළුවන්. අන්න ඒ වගේ දේවල් වලින් අපිට සේවක පිරිවැය අඩු කර ගන්න පුළුවන්. ඊළඟට අපිට පුළුවන් වෙනවා ආයෝජන වැඩි කරන්න පුළුවන්. හැබැයි ආයෝජන වැඩි කරනකොට අපි උත්සාහ කරන්න ඕන ලාභදායීත්වය ගැන හොඳට සැලකිලිමත් වෙච්ච ආයෝජන වැඩි කරන්න. ලාභදායී ආයෝජන වලට අපි යන්න ඕන. ඒ කියන්නේ ඊටාත්ම සුරක්ෂිත එහෙම නැත්නම් රාජ්‍ය සුරකුම් වල ආයෝජනය කරනවා වෙනුවට ඊට වඩා ලාභදායීත්වයෙන් වැඩි එහෙත් සාපේක්ෂ අවදානම අඩු ආයෝජන වල ආයෝජනය කරන්න. ඔන්න ඔය කාරණාවල් ටික අපිට කියන්න පුළුවන්. ඊළඟට අපිට කියන්න පුළුවන් දෙයක් තමයි ණය කලඹ කියන එක අපි කොහොමද ගුණාත්මකව හසුරවන්නේ කියන එක. ඒ හැසිරීමත් පොලි ආදායම වැඩි කිරීමට ඉවහල් වෙනවා. හොඳයි මම හිතනවා ඒ කාරණාවල් ටික අපිට ඇති වෙයි ඒ සම්බන්ධයෙන්. දැන් මේ ප්‍රශ්නය ගැන මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් අහන්න පුළුවන්. ඒ ප්‍රශ්නේ අපි දැන් සාකච්ඡා කරා ඊයේත් එක්කම කියන්න බලන්න මොකක් හරි එකේ ගැටලුවක් තියෙනවනේ. හොඳයි අපි නැවත වරක් එහෙනම් ප්‍රශ්නෙටම යමු. දැන් එතකොට අපි මේ ප්‍රශ්නය සම්පූර්ණයෙන්ම පිළිතුරු ලබා දුන්නා. දැන් ඔබට තියෙන්නේ මේක නැවත වරක් ඔබ විසින්ම නැවත වරක් බලලා ඔබ මේකට උත්තරයක් දුන්නම ඉතාමත්ම හොඳ දැනුමක් ඒ සම්බන්ධයෙන් ලැබෙනවා. අපි ගමු ඊළඟට තුන්වෙනි ප්‍රශ්නය. සාමාන්‍යයෙන් වාණිජ බැංකුවක් යනු තැන්පතු භාර ගන්නා සහ විවිධ ණය මුදල් පුද්ගලයන්ට හා ව්‍යාපාරයන් සඳහා සම්පාදනය කරනු ලබන මුල්‍ය ආයතන වර්ගයක් වේ. කෙසේ වුවත් වර්තමානයේදී වාණිජ බැංකුව විසින් විවිධ වර්ගවලට අයත් ගනුදෙනුකරුවන් සඳහා පුළුල් පරාසයක වන නිපැයුම් සහ සේවාවන් සම්පාදනය කරනු ලැබේ. වාණිජ බැංකු කරන ව්‍යාපාරික කටයුතු වලට එරෙහිව ආයෝජන බැංකු කරන ව්‍යාපාරික කටයුතු සංසන්දනය කරන්න. දැන් මොනවද ආයෝජන බැංකු කරන ව්‍යාපාරික කටයුතු කියලා කියන්නේ? ඇත්තටම ආයෝජන බැංකු කරන ව්‍යාපාරික කටයුතු කියන එක වාණිජ බැංකු කරන ව්‍යාපාරික කටයුතු වලින් සාමාන්‍ය වෙනස් වෙනවා. හේතුව තමයි මේ ආයෝජන බැංකු කරන ව්‍යාපාරික කටයුතු වලදී අපි ප්‍රධාන වශයෙන්ම සැලකිලි යොමු කරන්නේ විශාල පරිමාණයේ ආයෝජන සම්බන්ධයෙන්. මහා පරිමාණයේ ආයෝජන. නමුත් වාණිජ බැංකු කරන කටයුතු වලදී අපි හුඟක් වෙලාවට ගනුදෙනුකරුවන් ණය මුදල් ලබා දෙනවා සහ සාමාන්‍ය ආයෝජන තමයි කරන්නේ. අපි ආයෝජන බැංකු කරන කටයුතු වලදී අපි කරන්නේ විශාල කණේ ආයෝජන. මෙගා ලෙවල් එකේ ආයෝජන තමයි කරන්නේ. ආයෝජන බැංකු කරන ව්‍යාපාරික කටයුතු වලදී. ඒ වගේම අපි සමහරක් වෙලාවට IPOs කරනවා. ඒ කියන්නේ ඉනිෂියල් ප්‍රයිමරි ඔෆරින් කියලා කියන්නේ. ඒ කියන්නේ කොටස් නිකුතුවක් වගේ දේවල් ඒ වගේ දේවල් කළමනාකරණය කිරීම ඒකත් ආයෝජන බැංකු කරන ව්‍යාපාරික කටයුතු වලට අයිති. නමුත් අපි වාණිජ බැංකු කරන කටයුතු වලදී අපි ඒවා කරන්නේ නැහැ. ඊළඟට mergers and acquisitions කියලා කියනවා. ඒ කියන්නේ මිලදී ගැනීම සහ බද්ධ කිරීම කියන එක. දැන් මම හිතන්නේ ඔයගොල්ලෝ අහලා ඇති mergers and acquisitions. ඒ කියන්නේ අපිට පුළුවන් යම්කිසි ආයතන දෙකක් අරගත්තම ඒ ආයතන තවත් ආයතනයක් මිලට ගන්නවා. ඊට පස්සේ මිලට අරගෙන මේ දෙක එකතු වෙනවා. අන්න ඒ වගේ දේවල් කරනවා මේ ආයෝජන බැංකු කරන ව්‍යාපාරික කටයුතු යටතේ. කොටස් නිකුත් කිරීම කරනවා. ඊළඟට සින්ඩිකේට් ලෝන්ස් ඒ කියන්නේ ඒකාබද්ධ ණය මුදල් දෙන එක කරන්න පුළුවන්. දැන් ඒව තමයි සාමාන්‍යයෙන් ආයෝජන බැංකු කරන ව්‍යාපාරික කටයුතු. ඒක වෙනස් වෙනවා
සාමාන්‍ය වාණිජ බැංකු කරන ව්‍යාපාරික කටයුතු වලින්. මම හිතනවා ඒ කාරණාවල් ටික ප්‍රමාණවත් වේයකට. ඊළඟට දෙක බැංකුව විසින් මෑත වසරවලදී සිය ගණනුකාර සේවාවන් බොහෝමයක් සිය ශේෂපත්‍රයන්හි වාර්තාගත නොවන ගාස්තු උත්පාදක සේවාවන් වලට පරිවර්තනය කර ඇත. ඒවා බැහැර ශේෂපත්‍ර අයිතමයන් ලෙස හඳුන්වනු ලබයි. බැහැර ශේෂපත්‍ර කියලා කියන්නේ ඕෆ් බැලන්ස් ෂීට් කියන එක. හොඳයි. මෙතන අහලා තියෙන නිදසුන් පහක්. නිදසුන් තුනක් දෙන්න මමම කියලා තියෙනවා නිදසුන් තුනක්. ඒ තුන කියන්න බලන්න. ඒ තුන ලියන්න බලන්න. තුනක් ලියන්න බලන්න ඕගොල්ලෝ. දැන් මේ වචනේ මෙතන කියලා තියෙන වචනේ තමයි පොඩි නිකන් අපිට නුහුරු බවක් තියෙනවා. ශේෂපත්‍රයෙන් පිටත කියන වචනේ තමයි මම පාවිච්චි කරලා තියෙන්නේ මේකට. නමුත් මේක බැහැර ශේෂපත්‍ර කියන්නේ ඒකම තමයි. අපි ඉංග්‍රීසියෙන් කියන්නේ off balance sheet කියලා. off balance sheet items. ඒවට examples එක කියන්නේ නිදසුන් පහක් අහලා තිනවා ඒ off balance sheet items වලට. බැංකුව අප කර ණයවර ලිපි හරි දෙකක් හරි. තව කියන්නේ ප්‍රතිග්‍රහණ පාසුකම් හරි. මම ওই ටික කියලා තියෙනවා මගේ ප්‍රසන්ටේෂන්ස් වල තව තියෙනවා. දැන් අපි අද කතා කරන්න යනවා ඒ සම්බන්ධයෙන් තව ටිකකින්. ආනයන අපනයන වෙළඳාම යටතේ සිදු කරන ඉදිරි විනිමය ගිවිසුම්. ඉදිරි විනිමය ගිවිසුම් අපිට ගන්න පුළුවන්. දැන් අපි තුනක් තියෙනවානේ. බැංකුව අප කර එකයි, ණයවර ලිපි කියන එකයි, ඊළඟට ප්‍රතිග්‍රහණ පහසුකම් කියන එක එකයි. ඊළඟට අපිට ගන්න පුළුවන් ඉදිරි විනිමය ගිවිසුම්. නෑ, අයිරාව කියන එක off balance sheet නෙමෙයි. අයිරාව කියන එක ගන්න බෑ. අයිරාව කියලා කියන්නේ ඒක මේ බැලන්ස් ෂීට් එකේ තමයි තියෙන්නේ ඒක. ඒක ණය මුදලක් වගේ. ණය මුදලක විදිහක්ම තමයි තියෙන්නේ. හැබැයි ඒක ණයක් නෙමෙයි. අයිරාව කියන්නේ වෙන ආකාරයක ගිණුමක් අපි ඩෙබිට් කරනවා. ඒ නිසා ඒක මුදල් සම්බන්ධයක් තියෙනවා ඒකට. ඒකයි. දැන් මේ අපි කියපු අනිත් ඒවාට කෙලින්ම මුදල් සම්බන්ධයක් නැහැ. non funded කියලා අපි ඒවට කියන්නේ. එතකොට අපි දැන් කිව්වා බැංකුව අප කර කිව්වා, ණයවර ලිපි කිව්වා, ප්‍රතිග්‍රහණ පහසුකම් කිව්වා. ඊළඟට තුන්වෙනි එක හතරවෙනි එක වෙන්නේ ඉදිරි විනිමය ගිවිසුම. ඉදිරි විනිමය ගිවිසුම කියලා කියන්නේ අපි විනිමය මිලට ගන්න හරි විනිමය විකුණන්න හරි අපි බැංකුවක් එක්ක ගිවිසුමකට එනවා අනාගත දිනයකදී. අන්න ඒ වැනි ගිවිසුම වලට අපි කියනවා ඉදිරි ගිවිසුම් කියලා. එතකොට අපි මේ ගිවිසුම වලට අපි ගිවිසුමට එළඹෙන වෙලාවේදී කිසිම ගනුදෙනුවක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ නිසා ඒක අපි බැහැර ශේෂපත්‍ර අයිටමයක් හැටියට තමයි සලකා බලන්නේ. එහෙනම් ඒකත් අපිට බැහැර ශේෂපත්‍ර අයිතමයක් හැටියට ගන්න පුළුවන්. මොකද්ද? ඉදිරි විනිමය ගිවිසුම. ඊළඟට දැන් මම හිතන්නේ ඔබ මේක ණයවර ලිපි ගැන දන්නේ නැති හින්දා මේකත් ඒ වුණාට මේකත් අපිට උත්තරයට එන්න වෙනවා. අපි කියනවා ස්ටෑන්ඩ් බයි ලෙටර් ඔෆ් ක්‍රෙඩිට් කියලා. කියන්නේ අසම්භාව්‍ය ණයවර ලිපි.
අසම්භාව්‍ය ණයවර ලිපි කියලා જાතියක්. ඒක තව ණයවර ලිපි જાතියක්. ඒ සාමාන්‍ය ණයවර ලිපි නෙමෙයි. ඒකත් අපිට ගන්න පුළුවන් off balance sheet කියලා. ඒ කියන්නේ ශේෂ බහැර ශේෂ පත්‍ර අයිතමයක් කියලා ගන්න පුළුවන්. ඊළඟට අපිට ගන්න පුළුවන් තව දෙයක්. ඒ මොකද්ද? දැන් සාමාන්‍යයෙන් අපි දන්නවා කිසියම් නඩු විභාගයක් කියන්නේ තීන්දුව දෙන්න තියෙන නඩු විභාගයක් තියෙනවා නම් බැංකුවට එරෙහිව යම්කිසි මුදලක් ගෙවීම සඳහා ඒකත් අපිට පුළුවන් ගන්න ශේෂ පත්‍රයෙන් බැහැර අයිතමයක් හැටියට. ඒ කියන්නේ pending legal cases කියලා අපි කියනවා. ඒ කියන්නේ උසාවියේ තීරණය වීමට ඇති නඩු තීන්දුව. ඒවත් අපි ගන්නවා බැහැර ශේෂපත් අයිතම හැටියට. මොකද ඒවට අගයක් දාලා තියෙනවා. මොකද අපි අගයක් සම්බන්ධව තමයි නඩුව දාලා තියෙන්නේ. දැන් විශේෂයෙන්ම ණය අය කර ගැනීම වලදී අපිට නඩු දාන සිද්ධ වෙනවා. එවෙන් නඩුවල විසඳුම තාම දීලා නැති ඒවා තියෙනවා. නමුත් අපි බලාපොරොත්තු වෙනවා ඒකෙන් යම්කිසි ප්‍රමාණයක් ලබා ගන්න. මුදල් ලබා ගන්න. ඒ වෙනකොට සමහර බැංකුවට ගෙවන්න තියෙන ඒවා තියෙනවා. ඒවා ඔක්කොම අපි බැහැර ශේෂපත්‍ර අයිතමයන් හැටියට තමයි සලකන්නේ. ඒතකොට අපිට පුළුවන් ඔය කියන පහ කියන්න. බැංකුව අපකර හරි ණයවර ලිපි හරි ප්‍රතිග්‍රහණ පාසුකම් හරි ඉදිරි විනිමය ගිවිසුම් හරි ඊට පස්සේ අපිට කියන්න පුළුවන් බැංකුව විසින් පවරා ඇති තීන්දුව බලාපොරොත්තු වන නඩු තීන්දුව. යම්කිසි මුදලක් අය කර ගැනීම සම්බන්ධයෙන් පවරා ඇති නඩු. මොකද සාමාන්‍යයෙන් හැම මාසයක් අන්තිමටම නීති දෙපාර්තමේන්තුව විසින් එවැනි ස්ටේට්මන්ට් එකක් දෙනවා. දැන් මම හිතනවා දැන් ඔබට ඒක පැහැදිලි ඇති කියලා ඒ කතාව. බැහැර ශේෂපත්‍ර අයිතමයන් සම්බන්ධයෙන් ඊළඟ තුන්වෙනි කොටස බැංකුවල ආදායම් ප්‍රකාශයන් කිසියම් කාල සීමාවක් තුළ වන මූල්‍ය ප්‍රවාහ වාර්තාවක් වේ. බැංකුවල ආදායම් ප්‍රකාශයන්හි වාර්තා වන මූල්‍ය ආගම්‍ය ප්‍රවාහයන් හා මූල්‍ය විගම්‍ය ප්‍රවාහයන් සඳහා තුන බැගින් සපයන්න. මේක ඉතාමත් පහසු ප්‍රශ්නයක්. දැන් මූල්‍ය ආගම්‍ය කියලා කියන්නේ මොකද්ද? ඇතුළට එන ඒවා. ආදායම් ප්‍රකාශය ඇතුළට එන ඒවා කියන්නේ ආදායම්. විගම්‍ය ප්‍රවාහයන් කියන්නේ මොනවද? වියදම්. දැන් ආදායම් ප්‍රකාශය කිව්වට ආදායම් වියදම් ප්‍රකාශයන්නේ. එතකොට මොනවද ඇතුළට එන ඒවා? ආදායම්. ඉවතට යන ඒවා වියදම්. එන ආදායම් තුනක් ගැන කියන්නේ. ආදායම් තුනක් කියන්න බලන්න. බැංකුවකට හම්බ වෙන ආදායම් තුනක්. වර්ග තුනක්. කියන්න බලන්න. පොලි ආදායම් කියන එක හරි. තව එකක් කියන්න ආදායමක්. පොලි ආදායම් කියන එක හරි. එකයි. තව මොනවද ආදායම් තියෙන්න පුළුවන්? ආදායම් වර්ග තුනක් අහනවා. දේපල විකිණීමෙන් ලැබෙන ආදායම ලද වට්ටම්. ගාස්තු ආදායම් බොහොම හොඳයි. ගාස්තු ආදායම් හරි. පොලි ආදායම් තියෙනවා, ගාස්තු ආදායම් තියෙනවා, ආයෝජන ආදායම් තියෙනවා. හරි. ආයෝජන ආදායම් කියන එක හරි. මොකද ඊළඟට විනිමය විකිණීමෙන් ලැබෙන ආදායම් මෙහෙම තියෙනවා. විනිමය ආයෝජන, විනිමය ආදායම්. විනිමය ආදායම්. ආයෝජන ආදායම් කියන එක හරි. ආයෝජන ආදායම් කියන්නේ පොලි ආදායම නෙමෙයි. මොකද පොලි ආදායම වෙනුවට ආයෝජන ආදායම කියන්නේ කැපිටල් ප්‍රොෆිට් එකක් හම්බ වෙන වෙලාවල් තියෙනවා. ඒ කියන්නේ අපි හිතමු අපි භාණ්ඩාගාර බෙදුම් කරයක් විකුණුවා කියලා. අන්න එතකොට හම්බ වෙනවා කැපිටල් ගේන් එකක්. ඒකට අපි කියනවා ආයෝජන ආදායම කියලා. ඒ උත්තරේ හරි. ඒතර ආයෝජන ආදායම් තියෙනවා, ගාස්තු ආදායම් තියෙනවා, පොලි ආදායම් තියෙනවා. තව මොනවද තියෙන ආදායම්? විනිමය ආදායම් තියෙන්න පුළුවන්.
ඊළඟට දේපළවල ආදායම් අර වගේ කිව්වා වගේ දේපළ විකිණීමෙන් ලැබෙන ආදායම් තියෙන්න පුළුවන්. නිශ්චල දේපළ, චංචල දේපළ සියලුම දේවල්. අපිට ඔය ඔක්කොම දේවල් අපිට ආදායම් හෙඩින්ග්ස් හැටියට දාන්න පුළුවන්. ඊළඟට ඇත්තටම පොලි සහ ගාස්තු තමයි වැඩියෙන්ම තියෙන්නේ. ආයෝජනයෙන් හම්බෙන ආදායනුත් තියෙනවා. හොඳයි. අපි බලමු ඊළඟට වියදම්. වියදම් මොනවද? වියදම් අපිට ගොඩක් කියන්න පුළුවන් නේ. පොලි වියදම් හරි. තව මොනවද? තව මොනවද වියදම්? පොලි වියදම් විතරද තියෙන්නේ? මෙහෙයුම් වියදම් කොහොම හොඳයි. සේවක පිරිවැය හොඳයි. මෙහෙයුම් වියදම්. කොමිස් ගෙවීම්. පරිපාලන වියදම් බොහොම හොඳයි. හොඳයි. ඒ ඔක්කොම අපිට ගන්න පුළුවන්. මූල්‍ය වියදම්. මූල්‍ය වියදම් කියන්නේ පොලි වගේ දේවල් තමයි මූල්‍ය වියදම් කියන්නේ සාමාන්‍යයෙන්. අපි ගාස්තු කියන එකත් ඒකට ගන්න පුළුවන් ගාස්තු. ගාස්තු වියදම්, පොලි වියදම්. ඊළඟට ආයෝජන අලාභ. ආයෝජන ලාභ තමයි අපි ආදායම හැටියට ආයෝජන වියදමකුත් තියෙන්න පුළුවන්. අලාභයක් වුණා. සේවක වැටුප්. ඔව්. හරි බොහොම හොඳයි. දැන් පේනවා ඇති ඔබට මේ එකකවත් ඒ කියන්නේ අපිට අපහසු දෙයක් නැහැ. නිදර්ශන 3 සපයන්න කියලා නේ තියෙන්නේ. හරි අපි යමු ඊළඟ එකට. ණය අවදානමයන්ෙන් කුමක් අදහස් කෙරේද? බැංකුවක ණය අවදානම් සඳහා පුළුල්ව භාවිතා කරන බව නිර්ණායකයන්. නිර්ණායකයන් කියලා කියන්නේ ණය අවදානම කියන එක ගැන අපි බලන්න. එහෙම නැත්නම් ණය අවදානම ගැන හැඟීමක් ගන්න පාවිච්චි කරන නිර්ණායකයන් 4ක් තමයි මේකේ අහලා තියෙන්නේ. ඉස්සෙල්ලාම අපි ණය අවදානම කියන්නේ මොකක්ද කියලා ලියන්න ඕන. මේකත් මම මගේ ප්‍රසන්ටේෂන් එක දීලා තියෙනවා ණය අවදානම් කියන්නේ මොකක්ද කියලා. දැන් ඒක තමයි. ඒ වගේ ඇහුවම කියන්න පුළුවන්කම තියෙන්නත් ඕන. ණය ගිවිසුම කඩ කිරීම නිසා ණය නොගෙවීම හෝ ප්‍රමාද වී ගෙවීම යන කරුණු මත ඇතිවන අලාභ වලින් යන අවදානම තමයි ණය අවදානම් කියලා කියන්නේ. ඒ වගේම ණය ශ්‍රේණියේ පහළ යාමක් කියන එකත් ණය අවදානමක් හැටියට සැලකනවා. අපිට ඒ ටික ඔක්කොම කියන්න වෙනවා ණය අවදානම කියන එකට. මොකද මතක තියාගන්න ගිවිසුම කියන වචනේ ණය ගිවිසුමක් කඩවීම නිසා ඇතිවන නොගෙවීම හෝ ගෙවීම පමා වීමෙන් ඇතිවන අලාභ නිසා වන අවදානම තමයි ණය අවදානම කියලා කියන්නේ. ඒකම අපිට කියන්න වෙනවා යම්කිසි ණයකරුවෙක්ගේ ණය ශ්‍රේණිය පහළ යාමක් සිදු වුණොත් ඒකත් අපි ණය අවදානමක් හිත සැලකනවා. හොඳයි. දැන් මම මේ ණය අවදානම කියන එක දැන් මම කිව්වා ඔයගලන්ට. දැන් බලන්න මේ ඊළඟ එක. බැංකුවක ණය අවදානම් සඳහා පුළුල්ව භාවිතා කරන ලබන නිර්ණායකයන් 4ක් දක්වන්න. මොනවද නිර්ණායක? ඒ කියන්නේ ණය අවදානම ගැන බලන්න. ණය අවදානම වැඩියෙන් දෙනවද අඩුවෙන් දෙනවද කියලා දැනගන්නේ අපි ඒකේ. මම හිතන්නේ ඒක පහසු ප්‍රශ්නයක්. 4ක්
හොයාගන්න එක තමයි ටිකක් මේක තියෙන. නමුත් ලියන්න පුළුවන් දෙක තුනක් ලියන්න පුළුවන් කිසිම කරදරයක් නැතුව. හරි. අක්‍රීය ණය අනුපාතය. දල අක්‍රීය ණය අනුපාතය. මම කියලා තියෙන විදිහටම ගත්තොත් දල අක්‍රීය ණය අනුපාතය. ඔව්. කෞශල්‍ය කියලා ලියලා තියෙන එක හුඟක් හොඳයි. උත්තරේ ණය අවදාන සම්බන්ධයෙන්. ප්‍රතිපාදන ආවරණය හරි. අක්‍රීය ණය අනුපාතය අපි මේක කියමු දල අක්‍රීය ණය අනුපාතය කියලා. මොකද අපිට සුද්ධ අක්‍රීය ණය අනුපාතය ඇත්තට ගන්න පුළුවන්. ප්‍රතිපාදන ආවරණය ගන්න පුළුවන්. ඊළඟට ණය ශ්‍රේණියත් ඕනනම් ගන්න පුළුවන්. ණය ශ්‍රේණිය. ණය ශ්‍රේණියත් අපිට ගත්ත හැකි. ඊළඟට පුළුවන් තව එකක් තියෙනවා. ණය නොගවා හැරීමේ සම්භාවිතාවය. ඒ කියන්නේ ඒකට probability of default. ණය නොගවා හැරීමේ සම්භාවිතාවය. දැන් අපි නැවත අර කියමු බලන්න අපි ඔක්කොම ගත්ත ටික. දල අක්‍රීය ණය අනුපාතය, ශුද්ධ අක්‍රීය ණය අනුපාතය, ප්‍රතිපාදන ආවරණය, ණය ශ්‍රේණිය, ඊළඟට අපිට ගන්න පුළුවන් ණය නොගෙවීමේ සම්භාවිතාවය. නොගෙවීම අපි කියනවා නොගෙවීම සම්භාවිතාවය කියලා. හරි. තවත් තියෙනවද මොනවා හරි ගන්න පුළුවන් ඔය වගේ? නෑ සුද්ධ පොලියාන්තේ ගන්න බෑ. ඒක ණය අවදානමට සම්බන්ධ කරන්න බෑ. ඒක කියන එක වැරදි. ප්‍රතිපාදන ආවරණය හරි. අසිනිගේ උත්තරේ හරි. ප්‍රතිපාදන ආවරණය මේක සුද්ධ පොලිය ආදායම ගන්න මාන්තික ගන්න බෑ. ඒක ණය අවදානමට අදාළ නැහැ. හැබැයි ණය අවදානට වක්‍රව සම්බන්ධයක් තියෙනවා. නමුත් ඒක අපිට ගන්න බෑ. අපි කෙලින්ම නිර්ණායකයන් කියලානේ. දැන් අපි කියපු නැති ඒවා කාට හරි කියන්න පුළුවන් නම් එකක් දෙකක්. නෑ ද්‍රවශීලතා ආවරණ අනුපාතයත් ණයට සම්බන්ධ නැහැ. ද්‍රවශීලතා ආවරණ අනුපාතය අපි ද්‍රවශීලතාවය සම්බන්ධයෙන් බලන එකක්. අර ටික තමයි ණයට සම්බන්ධ වෙන්නේ. අපිට එනම් මෙහෙම පුළුවන්. තව එකක් තියෙනවා. නොගවා හැරීමකදී ඇති වන අලාභය කියලා සංකල්පයක් තියෙනවා. loss given default කියලා. ඒකත් අපිට ගන්න පුළුවන්. හැබැයි අපි ඒ වගේ දේවල් ගැන අපි සාකච්ඡා කරලා නැති හින්දා මම මේක ගැන කතා කරේ නැත්තේ. නමුත් අපිට ණය අවදානම ගැන හොයන්න අපිට පුළුවන් ගන්න පුළුවන් එක නිර්ණායකයක් තමයි නොගවීමකදී ඇති වන අලාභය කියන එක. loss given default කියලා අපි ඒකට කියන්නේ. ඊළඟට තියෙනවා නොගෙවා හරින අවස්ථාවේදී පිටහිරි ශේෂය. ඒකත් අපිට ගන්න පුළුවන් ණය අවදානමේ එක්තරා දර්ශකයක් හැටියට. හොඳයි අපි ඒක සමරයිස් කරමු දැන්. අපිට ගන්න පුළුවන් ඒවට කියමු හරියටම. දල අක්‍රීය ණය අනුපාතය. ණය අවදානම් වැඩි දල අක්‍රීය ණය අනුපාතය වැඩි නම් ණය අවදානම් වැඩි. ශුද්ධ අක්‍රීය ණය අනුපාතය. ඊළඟට ප්‍රතිපාදන ආවරණය. ප්‍රතිපාදන ආවරණය වැඩි වෙන්න ණය අවදානම් අඩුයි. ඊළඟට අපිට ගන්න පුළුවන් ණය නොගෙවීමේ සම්භාවිතාව. ඊළඟට ගන්න පුළුවන් ණය ශ්‍රේණිය. දැන් මෙහෙමයි. ඒවට ගැන පොඩි අපිට විස්තර කියන්න වෙනවා. දැන් ඔය පහ අරුණාම දැන් වෙන ඒවා උතනට ගන්න බෑ. හැබැයි මම කිව්වා තව එකක්
නොගෙවා හැරීමකදී ඇතිවන අලාභය කියලා එකක් තියෙනවා. ඒකත් අපිට ගන්න පුළුවන් ණය අවදානම සම්බන්ධ නිර්ණායකයක් හැටියට. හැබැයි අපි අපේ සාමාන්‍ය සාකච්ඡා කරපු ගොඩේ එහෙම එකක් තිබුණ නැහැ. නැති හින්දා මම ඒ ගැන වැඩි කතා කරේ නැත්තේ. දැන් අපි සාකච්ඡා කරපු ඒවා ඉන්නම් ඔය පහ තමයි අපිට කියන්න පුළුවන්. මොකද මම ණය ශ්‍රේණිය ගැන සාකච්ඡා කරා. හැබැයි දැන් ඊළඟට ඔබට කියන්න වෙනවා මොනවද මේ කියන්නේ කියලා. දල අක්‍රිය ණය අනුපාතය කියන්නේ අක්‍රිය ණය කියන එක මුළු ණය මුදලෙන් බෙදලා 100න් වැඩි කරාම එන්න ප්‍රතිශතය. සුද්ධ අක්‍රිය ණය කියලා කියන්නේ අක්‍රිය ණය වලින් අඩු කරන්න ඕන වෙන් කිරීම මුළු ණය වලින් බෙදලා 100න් වැඩි කරාම එන ගාන තමයි සුද්ධ අක්‍රිය ණය අනුපාතය. ප්‍රතිපාදන ආවරණය කියන්නේ අක්‍රමික ණය බෙදීම ප්‍රතිපාදන වැඩි කිරීම 100. ඒක තමයි ප්‍රතිපාදන ආවරණය කියන්නේ. එතකොට ඊළඟට මම කිව්වා ණය නොගෙවීමේ සම්භාවිතාව. ණය නොගෙවීමේ සම්භාවිතාවය කියලා කියන්නේ යම්කිසි ණය මුදල් කලමක් ගත්තම ඒ කලඹේ ණය මුදල් 100ක් දීලා තිබුණොත් ඒකෙන් කීයක් නොගෙවා හරිනවද කියන එක. ඒකේ පර්සන්ටේජ් එකක් ඉදිරියට දෙන්නේ. අපි හිතමු නොගෙවීමේ සම්භාවිතාවය 100ට 1 නම් ණය මුදල් 100ක් දීලා තියෙන අවස්ථාවේදී එක ණය මුදලක් තමයි අක්‍රිය වෙන්නේ. ඒකයි ඉතින් කියන්නේ. ඊළඟට ණය ශ්‍රේණිය කියන එක. ණය ශ්‍රේණිය කියලා කියන්නේ ණය ගෙවීමේ හැකියාව මත ණය කරුවෙකුට ලබා දෙන තරහ ශ්‍රේණියක්. ට්‍රිපල් A වලින් හඳුන්වන්නේ ඉතාමත්ම ඉහළ ණය ශ්‍රේණියක්. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ ණය ගෙවීමේ හැකියාව ඉතාමත්ම ඉහළයි. ණය නොගෙවීමක් වෙන්නෙම නැහැ. 0.0ට ආසන්නයි. ඒක තමයි ඉහළම ශ්‍රේණිය. ඒතර මේ ශ්‍රේණිය අනුව අපිට ඔහුගේ ණය ගෙවීමේ සම්භාවිතාවය ණය නොගෙවීමේ සම්භාවිතාවය කොච්චරද කියලා අපිට ගණන් ගන්න පුළුවන්. හොඳයි මම හිතනවා ඒ ටික ප්‍රමාණවත් කියලා අපේ පිළිතුරට. හතරක් තමයි අහන්නේ. ලැයිස්තු කර ගත කර දක්වන්න කියලා. උළුල්ල භාවිතා කරන ළමයි. හොඳයි එහෙනම් අපි දැන් අපි යමු ඊළඟට අද අපි කරන්න බලාපොරොත්තු වෙච්ච සාකච්ඡාව ආනයනය සහ අපනයනය සම්බන්ධයෙන්. මේක ගිහිල්ලා එනවා මිස්. වෙන එකක් ගිහිල්ලා ආයෙනවා එන්න. අයිබන්ස් වේ මම බින්දයක් සේදුකට සහායවන්. හොඳයි. ආනයන අපනයන ක්‍රියාවලිය. දැන් මම බලාපොරොත්තු වෙන්නේ මේක ඊටාත්ම ඇත්තටම කියනවා නම් විස්තර ඊටාත්ම අඩුයි මේකේ. නමුත් අපි යමක් තේරුම් ගන්න පහසු වෙන ආකාරයට මේක දීලා තියෙන්නේ. මම කොහෙත්ම බලාපොරොත්තු වෙන්නේ නැහැ ආනයන අපනයන ක්‍රියාවලිය ගැන ලොකු විස්තරයක් කරන්න මෙතනින්. හැබැයි අපිට ඕන කරන යම්කිසි අත්‍යවශ්‍ය දේවල් ටිකක් විතරයි මෙතනින් කියලා තියෙන්නේ. ඒ නිසා මේක ආනයන අපනයන ක්‍රියාවලිය සම්බන්ධ සර්වග්‍රාහී විස්තරයක් නෙමෙයි. නමුත් මේක අපිට පුළුවන් ගයිඩ්ලයින් එකක් එහෙම නැත්නම් මාර්ගෝපදේශකයක් හැටියට තියාගන්න විතරක් පුළුවන්. දැන් බලන්න මේ මුල්ම ස්ලයිඩ් එකේ මම පෙන්නන්නේ ජාත්‍යන්තර වෙළඳාමේ ගෙවීම් ක්‍රම. දැන් ජාත්‍යන්තර වෙළඳාම කියලා කියන්නේ දැන් වෙළඳාම කියලා කිව්වම මෙතන වෙළඳාමෙන් අදහස් කරන්නේ buying and selling කියන එක. ඒ කියන්නේ මිලදී ගැනීම සහ විකිණීම. ඇත්තට මෙතන මිලදී ගැනීම කියලා අදහස් කරන්නේ ආනයනය කියන එක. ජාත්‍යන්තර වෙළඳාම පැත්තෙන් බැලුවම එතකොට විකිණීම කියලා කියන්නේ අපනයන. ඒ කියන්නේ අපි වෙනත් වශයෙන් කියනවා නම් මිලදී ගැනීම හා විකිණීම කියන එකට අපි ජාත්‍යන්තර වෙළඳාමේ කියන නම් දෙක තමයි ආනයනය සහ අපනයන. ආනයනය කියන්නේ මිලදී ගැනීම, අපනයනය කියන්නේ විකිණීම.
මේක රටවල් දෙකක් අතර වෙනකොට තමයි මේ විකිණීම කියන එක මිලදී ගැනීම හා විකිණීම කියන එක ආනයනය සහ අපනයනය බවට පත් වෙනවා. ඒ නිසා දැන් මේ ජාත්‍යන්තර වෙළඳාමේදී මේක ජාත්‍යන්තර දෙයක් නිසා සාමාන්‍ය දේශීය වෙළඳාම වගේ නෙමෙයි, ඊට වඩා පොඩි වෙනසක් තියෙනවා. මොකද අපිට මේ එක එක රටවල් වල තියෙන වෙළඳ ක්‍රම වලට අනුගත වෙන්න සිද්ධ වෙනවා. ඒ නිසා මේ ජාත්‍යන්තර වෙළඳාම අපි කරගෙන යනවා නම් අපි මේ ගෙවීම් ක්‍රම වලට අනුගත වෙන්න වෙනවා. දැන් බලමු අපි මොනවද මේ තියෙන ගෙවීම් ක්‍රම කියලා. පළවෙනි ක්‍රමයට අපි කියනවා අත්තිකාරම් ගෙවීම් ක්‍රමය කියලා. ඇඩ්වාන්ස් පේමන්ට්. ඇඩ්වාන්ස් පේමන්ට්. මොකක්ද ඒකෙන් කියන්නේ? ඉතා සරලයි. දැන් මම පිටරටින් බඩුවක් ගෙන්නන්න මට ඕන නම් මම සල්ලි යවනවා ඉස්සෙල්ලා. ඇඩ්වාන්ස් එකක් යවනවා. ඇඩ්වාන්ස් කියන්නේ මුළු මුදලම යනවා. එතකොට අපි බලාපොරොත්තු වෙනවා අර පුද්ගලයා මට ඒ බහන් දේවයි කියලා. දැන් එතකොට මේක ඇත්තටම බැලුවොත් ආනයන කරුට ඉතාමත්ම අවදානම් සහගත ක්‍රමයක්. මොකද අපි සල්ලි යවනවා අපිට බඩු හම්බ වෙන්න පුළුවන්, කලට වෙලාවට නොහම්බ වෙන්න පුළුවන්. බඩු වල තත්වය වෙනස්ව හම්බ වෙන්න පුළුවන්. සම්පූර්ණයෙන්ම හම්බ වෙන්නේ නැතුවත් ඉන්න පුළුවන්. එන්න මේ නිසා මේ අත්තිකාරම් ගෙවීම් ක්‍රමය කියන එක විශාලම අවදානම ගැනුම් කරුට, එහෙම නැත්නම් මිලදී ගන්නාට, එහෙම නැත්නම් ආනයන කරුට තමයි වැඩිම අවදානමක් තියෙන්නේ අත්තිකාරම් ගෙවීම් ක්‍රමය. මම හිතනවා ඔබට පැහැදිලි කියලා. ඒක ඉතා පහසු උක්තයක් ඒක. හැබැයි අපි දන්නවා මේ ජාත්‍යන්තර වෙළඳාමේදී ගොඩක් වෙලාවට හුඟක් අය අත්තිකාරම් ගෙවීම් ක්‍රමය පාවිච්චි කරනවා. දැන් අපි පොතක් ගෙන්න ගන්න වුණොත් අපි ඉස්සෙල්ලාම සල්ලි යවනවා. පොත එන්නේ ඊට පස්සේ. මම හිතන්නේ ඔබ සමහර අය කරලා ඇති සීමායම කරනවා නම් දන්නවා ඔයගොල්ලෝ ඒගොල්ලෝ පොත් හරි ගස්සලා තියෙනවා. ඒවා පෝස්ට් එකේ එවනවා සමහර වෙලාවට. අපි හැබැයි සල්ලි යවන්න ඕනේ ඉස්සෙල්ලා. ඒතකොට ඒගොල්ලෝ භාණ්ඩ ටික එවනවා. ඉතින් අපි සාමාන්‍යයෙන් එවැනි මුදලක් ගෙවන්නේ ඊටාත්ම කීර්තිමත් ආයතනයකටනේ. එවැනි ආයතනයක් වංචනික ක්‍රියාවක් කරන්නේ නැහැ කියලා අපිට සැකයක් නැති හින්දා අපිට පුළුවන් ඒක කරන්න. අත්තිකාරම් ගෙවීම් ක්‍රමය වුණාට. හොඳයි. දැන් මම හිතන්නේ පැහැදිලි. ඒ ගෙවීම් ක්‍රමය. ඊළඟට දෙවෙනි එක. විවෘත ගෙනුම් ක්‍රමය. open account. දැන් මම ඔය ගැන ඉංග්‍රීසි වචන ටික මම බෝඩ් එකේ දාන්නම්. දැන් බලන්න මෙතන මම කියලා තියෙනවා. මම මුලින්ම කිව්වේ අත්තිකාරම් ගෙවීම් ක්‍රමය කියලා. අත්තිකාරම් ගෙවීම් ක්‍රමය කියන එකට අපි කියන්නේ advance payment method. advance payment method. ඊළඟට විවෘත ගෙනුම් ක්‍රමය කියන්නේ open account method. මොකද්ද විවෘත ගෙනුම් ක්‍රමය කියන්නේ? දැන් මේක අනිත් පැත්ත. ඒ කියන්නේ දැන් ඉස්සෙල්ලා අපි කිව්වේ
ආනයන කරන පුද්ගලයා මුදල් යවන ඉස්සෙල්ලා. ඊට පස්සේ අපනයනකරු අර භාණ්ඩ ටික එවනවා. දැන් විවෘත ගිණුම් ක්‍රමය කියලා කියන්නේ අපනයනකරු භාණ්ඩ යවන. එතකොට අපනයනකරු භාණ්ඩ යවන්නේ මුදල් ගන්න ඉස්සෙල්ලා. භාණ්ඩ ටික ලැබුණාට පස්සේ තමයි ආනයනකරු මුදල් ලැබන්නේ. එතකොට ඒකේ අවදානම තියෙන්නේ කාටද? එළින්ම අපනයනකරුට අවදානම තියෙන්නේ. එහෙනම් මේ දෙක බැලුවාම පේනවා මේ අත්තිකාරම් ගෙවීම් ක්‍රමයේදී මුළු අවදානම තියෙන්නේ ආනයනකරුට. විවෘත ගිණුම් ක්‍රමයේදී අවදානම තියෙන්නේ අපනයනකරුට. මම හිතනවා මේ දෙක ගැන ඉච්චර ලොකු ගැටලුවක් නැති වෙයි කියලා. මේ ආනයන අපනයන ක්‍රියාවලිය තාමත් කොහොම වුණත් ඒක කට්ටියට කරදරයක් වුණත් තාමත් මේ ඇඩ්වාන්ස් පේමන්ට් මෙතඩ් එකයි ඕපන් account මෙතඩ් එකයි පාවිච්චි වෙනවා. ඒ කියන්නේ අත්තිකාරම් ගෙවීම් ක්‍රමය සහ විවෘත ගිණුම් ක්‍රමය කියන එක තාමත් ජාත්‍යන්තර වෙළඳාමේදී භාවිතා වෙනවා. බොහෝ විට ඒක භාවිතා වෙන්නේ තාමත්ම දන්න පාර්ශ්ව දෙකක් අතර. හඳුනා ගැනීමක් තියෙන පාර්ශ්ව දෙකක් අතරේ ඒක පාවිච්චි වෙනවා බොහෝ වෙලාවට. හොඳයි. එහෙමනම් අපි බලමු අපේ ආයි ප්‍රසන්ටේෂන් එකට යමු. අපි දැන් සාකච්ඡා කළේ අත්තිකාරම් ගෙවීම් ක්‍රමය කියන එකයි විවෘත ගිණුම් ක්‍රමය කියන එකයි. දැන් අත්තිකාරම් ගෙවීම් ක්‍රමයට මම ඉංග්‍රීසියෙන් කිව්වේ ඇඩ්වාන්ස් පේමන්ට් මෙතඩ් කියන එක. විවෘත ගිණුම් ක්‍රමයට අපි කිව්වේ ඕපන් account මෙතඩ් කියන එක. එනිසා අපිට දැන් පැහැදිලි වුණා අත්තිකාරම් ගෙවීම් ක්‍රමයේදී කාටද වැඩිම අවදානම තියෙන්නේ ආනයනකරුට. බඩු ගෙන්නන එක්කෙනාට එහෙම නැත්නම් මිලදී ගන්නාට. විවෘත ගිණුම් ක්‍රමයේදී වැඩිම අවදානම තියෙන්නේ විකුණන එක්කෙනාට එහෙම නැත්නම් අපනයනකරුට. දැන් මේ ඊළඟ එකට යමු අපි. ලියවිලි සහිත රැස් කිරීම කියන එක. අපි ඉංග්‍රීසියෙන් කියනවා documentary collection කියලා. documentary collection. මේකෙදි වෙන්නේ මොකක්ද? මේකෙදි ආනයනකරු සහ අපනයනකරු යන දෙගොල්ලම දෙපාර්ශවයේම අවදානම හරියට බෙදා ගන්නවා. එක්කෙනෙක් අවදානම ගන්නෙ නැහැ. දැන් අපි බලමු මේක කොහොමද සිද්ධ වෙන්නේ කියලා. දැන් අපි දන්නවා සාමාන්‍යයෙන් යමක් අපි අපනයනය කරන්න සැලැස්සුවොත් අපනයනය කරන්න ලෑස්ති වුණොත් මොකද අපි කරන්නේ සාමාන්‍යයෙන්? අපනයනය කරනවා කියලා කියන්නේ භාණ්ඩ සකස් කරලා නිෂ්පාදනය කරලා ඒක ඇසුරුම් කරලා නැව්ගත කරන්න ඕන. එතන මේ ඇසුරුම් කරලා නැව්ගත කරද්දී ඒ භාණ්ඩ වලට අදාළ ලියවිලි සෙට් එකක් තියෙනවා. ඒකේ වටිනාකම දාලා විනිමය බිලක් තියෙනවා. ඊළඟට ඒ භාණ්ඩ සම්බන්ධව තියෙනවා නෞභාර පත්‍රයක්, සර්ටිෆිකේට් ඔරිජින් එක, ප්‍රවාස්ථාන සහතිකයක් ආදී වශයෙන් තියෙන ලියවිලි. එතකොට මේ ලියවිලි නැව්ගත කරනකොට නැවටත් ඒ ලියවිලි සෙට් එකක් දෙනවා. ඊළඟට අපි කියනවා ඒවට ඩොකියුමන්ට්ස්, ඒවයි කොපීස් ගන්නවා. ඒවයි පිටපත් ගන්න. ඒ පිටපත් පුළුවන් බැංකුවක් මාර්ගයේ ආනයනකරුගේ බැංකුවට යවන්න. ඔක තමයි ලියවිලි සහිත රැස් කිරීම කියලා කියන්නේ. එතකොට රැස් කිරීමේ බැංකුව සහ ප්‍රේෂණ බැංකුව කියලා තියෙනවා. එතකොට ප්‍රේෂණය කරනවා කියලා කියන්නේ ඒ ලියවිලි යවන එක. දැන් එතකොට මේ ලියවිලි කොහොමද බාර දෙන්නේ?
දැන් එතකොට මේ ලියවිලි බාර දෙනකොට තමයි අපනයන කරුට ලියවිලි දෙන්නේ ඔහු මොන හරි ගෙවීමක් කරොත්. කොටිම කියනවා නම් ලියවිලි ටික සහ ලියවිලි ටික තමයි විතරයි එතකොට බැංකුවට හම්බ වෙන්නේ. ඒ ලියවිලි ටික එනවා ඒ බැංකුවෙන් ආනයනකරුගේ බැංකුවට. ආනයනකරුගේ බැංකුවට එනවා. එතකොට මේ ආනයනකරුගේ බැංකුව මොකද කරන්නේ? ආනයනකරුට පණිවිඩයක් යවලා ලියවිලි ටික පෙන්වනවා යාට. එතකොට එයා දැනගන්නවා බඩු ටික ඇවිල්ලා ඉති කියලා. ඊට පස්සේ ඒක තියෙන විනිමය බිලක්. ඒ විනිමය බිලට ගෙවන්න පුළුවන්. මොකද ඒකේ තියෙනවා රැස් කිරීමේ උපදෙස් කියලා තියෙනවා. ඒ උපදෙස් වලට අනුව එකේ උපදෙස් වල කියනවා මේ ලියවිලි බාර දෙන්නේ බිලට ගෙවුවමද එහෙම නැත්නම් මේ බිල ප්‍රතිග්‍රහණය කරාමද කියලා. දැන් මේකටත් අපි ඉංග්‍රීසි වචනයක් පාවිච්චි කරනවා. ගෙවීම මත ලියවිලි නිදහස් කරනකොට අපි කියනවා documents on payment කියලා. DP terms කියලා කියනවා. ප්‍රතිග්‍රහණය මත ලියවිලි බාර දෙන එකට අපි කියනවා documents on acceptance කියලා. ඒක තමයි ලියවිලි සහිත රැස් කිරීම කියලා කියන්නේ. ඊළඟට තියෙනවා තව එකක්, තව ක්‍රමයක් තියෙනවා ලියවිලි සහිත ණය. ඒක තමයි ණයවර ලිපි කියලා කියන්නේ. ඊළඟ තවත් ක්‍රමයක් තියෙනවා හුවමාරු ක්‍රමය. බාටර් ක්‍රමය කියන්නේ හුවමාරු ක්‍රමය. හුවමාරු ක්‍රමය කියන එක අදහස් කරන්නේ අපි මුදල් පාවිච්චි කරන්නේ නැහැ මේ භාණ්ඩවලදී. අපි මොනවා හරි භාණ්ඩ වර්ගයක් යවලා ඒ භාණ්ඩ වෙනුවට අපි තවත් භාණ්ඩයක් වෙන අතටකින් ගෙන්න ගන්න එක තමයි මේ බාටර් ක්‍රමය කියලා කියන්නේ. ලංකාවේ ඔය වැඩේ බොහොම ජයයට කෙරුණ කාලයක්. ලංකාව සහ චීනය අතර ගිවිසුමක් තිබුණා රබර් සහල් ගිවිසුම කියලා. රබර් සහල් ගිවිසුම කියලා. එතකොට මොකක්ද ඒකෙන් කරේ? ලංකාව රබර් යවුවම චීනෙට චීනෙන් වටිනාකම ගැන යම්කිසි ගිවිසුමක් තිබුණා. ඒ ගිවිසුම අනුව චීනෙන් හාල් ලැබුවා. ඒක සෑහෙන කාලයක් ක්‍රියාත්මක වුණා. අවුරුදු ගාණක් ක්‍රියාත්මක වුණා ඒක. අන්න ඒක බාටර් ක්‍රමයට උදාහරණයක් තමයි. බාටර් ක්‍රමයට උදාහරණයක් ඒක. මොකද අපි දැන් බලමු මේ ලියවිලි සහිත රැස් කිරීම කියන්නේ කුමක්ද කියලා. මෙතන තියෙනවා මේ ලියවිලි සහිත රැස් කිරීම සම්බන්ධ ක්‍රියාවලිය. මුලින්ම වෙන්නේ ආනයනකරු සහ අපනයනකරු අතර විලඳ ගිවිසුමක් ඇති වෙනවා. ඊළඟට අපනයනකරු ලියවිලි සහිතව භාණ්ඩ අපනයනය කරනවා. අපනයනකරු මේ ලියවිලි පිටපත් රැස් කරන බැංකුවට ඉදිරිපත් කරනවා. ඊළඟට මේ ලියවිලි බිල්පත්‍ර ගෙවීමෙන් හෝ ප්‍රතිග්‍රහණය කිරීමෙන් ළමාවිත ලබා ගන්නවා. ඊළඟට මේ ලියවිලි ටික ගිහිල්ලා නැව් සමාගමට ඉදිරිපත් කරාම භාණ්ඩ ටික නිදහස් කරගන්න පුළුවන්. මම හිතනවා දැන් මේක කියවුවම ඔබට තේරෙනවා කොහොමද මේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ කියලා. ඊළඟට ලියවිලි සහිත ණය.
දැන් ණයවර ලිපිය කියන එක රැස් කිරීමට වඩා වෙනසක් තියෙනවා. මොකද ණයවර ලිපියේදී බැංකු දෙකක් තමයි කෙලින්ම මේක ගැන සම්බන්ධ වෙන්නේ. අරකෙදි වෙන්නේ බැංකු දෙක නිකන් තැපැල් කරුවෙක් හැටියට විතරයි බැංකුව වැඩ කරන්නේ. ඒ තියෙන්නේ මේ ණයවර ලිපියක අර්ථ දැක්වීම. කිසියම් නම් කරන ලද අර්ථලාභියෙක් විසින් ලිපියේ කොන්දේසි සම්පූර්ණ කර ඒ අනුව භාණ්ඩවලට අදාළ ලියවිලි නිසි පරිදි ඉදිරිපත් කළ විටදී ගෙවන බවට අදාළ බැංකුව විසින් දෙනු ලබන කොන්දේසි සහිත අප කරේ ණයවර ලිපිය ලෙස හැඳින්වේ. එතකොට මේ ණයවර ලිපිය කියන එක විවෘත කරන්නේ කාගේ ඉල්ලීමටද? ආනයනකරුගේ ඉල්ලීමට. ඒක ඉදිරිපත් කරන්නේ ආනයනකරුගේ ඉල්ලීමට ඒක යවන්න වෙනවා අර්ථලාභියෙක් වෙත. අර්ථලාභියා කියන්නේ කවුද? අපනයනකරු. ඒ දක්වන ලියවිලි ණයවර ලිපිය සඳහන් පරිදි අර්ථලාභිය විසින් නම් කරන ලද බැංකුවකට කිසියම් නිශ්චිත දිනයකට පෙර ඉදිරිපත් කළ යුතුයි. ආනයනකරුගේ ඉල්ලීම මත ණයවර ලිපියක් නිකුත් කරන බැංකුවට නිකුතු බැංකුව ලෙස හැඳින්වෙනවා. issuing bank කියලා අපි කියන එකට. නිකුතු බැංකුව විසින් මෙම ණයවර ලිපිය අපනයනකරුගේ රටේ පවතින බැංකුව වෙත නිවේදනය කරනු ලබයි. ඒ නිසා ඒ බැංකුවට කියනවා නිවේදන බැංකුව කියලා. ඒ කියන්නේ අපනයනකරුගේ රටේ තියෙන පන්ති බැංකුව නිවේදන බැංකුව. නිවේදන බැංකුව විසින් මෙම ණයවර ලිපිය අදාළ අපනයනකරුට බාර දෙනවා. ඊළඟ ණයවර ලිපිය අර්ථලාභී වන අපනයනකරු විසින් භාණ්ඩ නිෂ්පාදනය කරනවා. මෙම භාණ්ඩ නැවගත කරන අපනයනකරු ඒ සමග භාණ්ඩ වලට අදාළ ලියවිලි වල පිටපත් සහ විනිමය බිලක් නිවේදන බැංකුවට ඉදිරිපත් කරනවා. නිවේදන බැංකුව විසින් මේ ලියවිලි නිකුතු බැංකුවට ඉදිරිපත් කිරීමෙන් අදාළ ගෙවීම ලබා ගන්නවා. එතකොට මේ මුදල් නිවේදන බැංකුව විසින් අපනයනකරුට ලබා දෙනවා. දැන් බලන්න මේක කියවල බලනවා ඔබට තේරෙනවා මේ ණයවර ලිපියක ක්‍රියාවලිය කොහොමද සිද්ධ වෙන්නේ කියලා. එතකොට මෙතන අපි මතක තියාගන්න ඕන කාරණාව තමයි ණයවර ලිපිය කියන එක ආරම්භ කරන්නේ එහෙම නැත්නම් නිකුත් කරන්නේ කිසියම් භාණ්ඩ තොගයක් ආනයනය කිරීමට අදාළ පුද්ගලයෙක්. ඔහු ඒ ආනයනකරුගේ රටේ තියෙන බැංකුවකට තමන්ගේ බැංකුවට ගිහිල්ලා ඒ බැංකුවෙන් ඉල්ලීමක් කරනවා ණයවර ලිපියක් නිකුත් කරන්න කියලා. එතකොට මේ ණයවර ලිපිය නිකුත් කරනකොට මේ බැංකුවෙන් එක ලියවිලි ඉල්ලනවා මේ පුද්ගලයාගෙන්. ලියවිලි කියන්නේ කෙලින්ම ප්‍රොෆෝමා ඉන්වොයිස් එකක් ඉල්ලනවා. ඊළඟට භාණ්ඩ ගෙන්නන මොනවද භාණ්ඩවල ඩීටේල්ස් මොනවද විස්තර මිල ඒ ආදි වශයෙන් සියලුම දේවල් ටික අපි බැංකුවට බාර දෙන්න ඕන. ඒතර බැංකුව ඒ භාණ්ඩවල විස්තර සහිතව මේ අපනයනකරුවෙක් වෙත ඒක යවනවා. අපනයනකරුගේ බැංකුවටයි ඒක යවන්නේ. දැන් මම කියවනේ ආනයනකරුගේ බැංකුව සහ අපනයනකරුගේ බැංකුව තමයි මෙතන සම්බන්ධ වෙන්නේ කියලා. ආනයනකරුගේ බැංකුවට අපි කියන්නේ නිකුතු බැංකුව කියලා. අපනයනකරුගේ බැංකුවට අපි කියන්නේ නිවේදන බැංකුව කියලා. එතන මේ අපනයනකරුගේ බැංකුවට මේ ආනයනකරුගේ බැංකුව විසින් මේ ණයවර ලිපිය යවුවට පස්සේ ඒ ණයවර ලිපිය ඒ අපනයනකරුගේ බැංකුව විසින් එහෙම නැත්නම් නිවේදන බැංකුව විසින් අපනයනකරුට යවනවා. අපනයනකරු තමයි මේ භාණ්ඩ නිෂ්පාදනය කරලා ඒක නැවගත කරන ගමන් ඒ ලියවිලි කට්ටලය අපනයනකරුගේ බැංකුව ඒ කියන්නේ නිවේදන බැංකුවට ඒක බාර දෙනවා. බාර දුන්නම අපනයනකරුගේ බැංකුව ඒ ලියවිලි ටික බලලා ඒව හරිනම් ඒ ලියවිලි ටික එවනවා ආනයනකරුගේ බැංකුවට. එතකොට ආනයනකරුගේ බැංකුවට ඒක එවුවම ආනයනකරුගේ බැංකුව විසින් ආනයනකරුට ඒක දන්නනවා. දැන්නුවම ආනයනකරු ඒකෙන් ගෙවීම කරලා ලියවිලි ටික අරගෙන ගිහිල්ලා නැවු සමාගමකට ගිහිල්ලා භාණ්ඩ ගන්න පුළුවන්. එතකොට මේ භාණ්ඩ අපනයන කරපු එක්කෙනා ලියවිලි ටික දුන්නම ඒ ලියවිලි නිවේදන බැංකුව විසින් නිකුතු බැංකුවට එවුවම
නිකුත් බැංකුවෙන් සල්ලි එවනවා නිවේදන බැංකුවට. ඊට පස්සේ ඒ සල්ලි අපනයනකරුට දෙනවා නිවේදන බැංකුව විසින්. ඕක තමයි ක්‍රියාවලිය. එතකොට මෙන්න මේවා තමයි භාවිතා වෙන ප්‍රධාන ලියවිලි. විනිමය බිල කියලා එකක් තියෙනවා. ඒකේ තමයි වටිනාකම තියෙන්නේ. වාහනේ ඉන්වොයිස් එක කියන එකේ ඔක්කොම විස්තර තියෙනවා. භාණ්ඩවල විස්තර. අපි උදාහරණයකට හිතුවොත් වාහනයක් නම් මිලදී ගන්න. එතන මේ වාහනේ සම්පූර්ණ මිල විනිමය බිලක තමයි තියෙන්නේ. වාහනේ ඉන්වොයිස් එක කියන එකේ ඔක්කොම ඩීටේල්ස් ටික තියෙනවා. වාහනේ විස්තර, ඔප්ෂන්ස් ටික ඔක්කොම ටික. වාහනේ වර්ගයේ සියලුම දේවල්. මිලත් එක්කම. ඊළඟට රක්ෂණ සාධකය කියන්නේ මෙතන මේ වාහනේ රක්ෂණයක් නෙමෙයි. රක්ෂණ සාධකය කියන්නේ මේ භාණ්ඩ තොගේ රක්ෂණය. ඊළඟ නෞභාර පත්‍රය කියලා එකක් තියෙනවා. bill of lading. ප්‍රබෝධස්ථාන සාධකය කියන්නේ certificate of origin. ඊළඟ packing list එකක් තියෙනවා. ඒ භාණ්ඩ යම් කිසි packing එකකට දැම්මම මේ packing එක ඇතුලේ තියෙන්නේ මොනවද කියලා. ඕක තමයි සාමාන්‍යයෙන් තියෙන ප්‍රධාන ලියවිලි. දැන් ඇත්තටම කියනවා නම් මේ ණයවර ලිපියකදී සිද්ධ වෙන්නේ භාණ්ඩ කුමාරු වෙන්නේ වරායවල් අතර. හැබැයි මේ භාණ්ඩ වලට අදාළ ලියවිලි විතරයි බැංකුවක් විසින් මෙහෙවන්නේ. එතකොට මේ ලියවිලි අනුව තමයි භාණ්ඩවල ස්වභාවය බැංකුව විසින් දැනගන්නේ. භාණ්ඩව ගැන කිසිම දෙයක් බලන්නේ නැහැ. ලියවිලි විතරයි බලන්නේ. ඒතර මේ බැංකුව කරන්නේ මේ ලියවිලි ආනයනකරු අහලා තියෙන ක්‍රමයට තියනවාද? ඒ පිළිවෙලට තියනවාද කියන එක විතරයි බලන්නේ. ඉතින් එතකොට අපිට කියන්න පුළුවන් මේ බැංකුවක් මේ ණයවර ලිපි සම්බන්ධයෙන් කටයුතු කරද්දී භාණ්ඩ ගැන කිසි දෙයක් දන්නේ නැහැ. ඒගොල්ලෝ දන්නේ ලියවිලි ගැන විතරයි. ඒතර ඒ විශ්වාසය උඩ තමයි බැංකුව කටයුතු කරන්නේ. ඒ නිසා තමයි මේවට ලියවිලි සහිත ණය කියන වචනේ පාවිච්චි වෙන්නේ. document rate කියන වචනේ සහ letter of rate කියන වචනේ දෙකම එක දෙයට තමයි පාවිච්චි වෙන්නේ. දෙකම එක දෙයට පාවිච්චි වෙන්නේ. ඊළඟට අපි බලමු මේ දැන් අපි කතා කරා ප්‍රධාන ගෙවීම් ක්‍රම ගැන. ප්‍රධාන ගෙවීම් ක්‍රම ගැන අපි කතා කරා. මොනවද මේ ප්‍රධාන ගෙවීම් ක්‍රම? අත්තිකාරම් ගෙවීම් ක්‍රමය, විවෘත ගෙනුම් ක්‍රමය, ලියවිලි සහිත රැස් කිරීම, ලියවිලි සහිත ණය, එහෙම නැත්නම් ණයවර ලිපි, බාටර් ක්‍රමය. දැන් මේ මොන ආකාරයෙන් අපි ආනයනය අපනයනය සිද්ධ කරත් අපිට සිද්ධ වෙනවා මේකට මුදල් සම්බන්ධ කරගන්න. ගෙවීමක් කරන්න. එහෙම නැත්නම් යම් කිසි දෙයක් අපිට මුදල් ලබා ගන්න සිද්ධ වෙනවා. එතකොට අපි කියන්නේ ඒකට විදේශ විනිමය කියලා. දැන් අපි මේක මේ වෙනදාම සිද්ධ කරන්නේ අපි වෙනත් රටක් නිසා අනිවාර්යයෙන්ම අපිට සිද්ධ වෙනවා රුපියල් වලට අමතර වෙනත් මුදල් වර්ගයක් භාවිතා කරන්න. එතකොට මේ මුදල් වර්ගය ගැන අපි කතා කරද්දී අපි විදේශ විනිමය කියලා අදහස් කරන්නේ ඒකට. මේ මුදල් වර්ගය. දැන් අපි ඉන්දියාවත් එක්ක ගනුදෙනුවක් කරොත් අනිවාර්යයෙන්ම අපිට ඉන්දියන් රුපියල් වලින් තමයි යවන්න වෙන්නේ. නමුත් අපි සමහර රටවල් තියෙනවා ඒගොල්ලන්ගේ රටේ මුදල් වලින් නැතුව ඩොලර් වලින් ඉල්ලනවා සල්ලි. එහෙම ඉල්ලන වෙලාවල් තියෙනවා. නමුත් අපි බොහෝ වෙලාවට ඒ රටේ මුදල් වර්ගය තමයි අපිට පාවිච්චි කරන්න වෙන්නේ ඒගොල්ලන්ට සල්ලි ගෙවනකොට. ඒ කියන්නේ අපි ඉන්දියාවෙන් මොන හරි ගෙන්නනවා නම් අපිට ඉන්දියන් රුපියල් වලින් තමයි ගෙවන්නේ. අපි ජර්මනිය මොන හරි ගෙනනවා නම් අපිට යූරෝ වලින් තමයි ගෙවන්නේ.
අපි ජපානයේ මොන හරි ගෙවනවා නම් ගෙන්නනවා නම් අපිට යෙන් වලින් තමයි ගෙවන්නේ. ඒ වගේ තමයි වෙන්නේ. එතකොට අපි දන්නවා දැන් බොහෝ වෙලාවට ආනයනකරුවෙක් මේ ආනයනය සිද්ධ කරනවා සමහර විට අත්තිකාරම් ගෙවීම් ක්‍රමයක් හරි එහෙම නැත්නම් ඒ ක්‍රමය පාවිච්චි කරලා කරන්න පුළුවන් නැත්නම් විවෘත ගෙනුම් ක්‍රමය කරන්න පුළුවන් මොකක් කරත් ඔහු පේමන්ට් එකක් එහෙම නැත්නම් ගෙවීමක් කරන්න වෙනවා. දැන් අපි ගත්තොත් එහෙම මේ ණයවර ලිපි ක්‍රමයේදී ණයවර ලිපියේ ගනුදෙනු සිද්ධ වෙන්නේ බොහොම ඉස්සෙල්ලා. ඒ කියන්නේ අපි උදාහරණයකට හිතමු අපිට ගෙන්නන්න ඕන භාණ්ඩයක් අපි කියනවා ඇමරිකාවෙන් ගේනවා ඩොලර් ගානක භාණ්ඩයක්. අපි දැන් ඩොලර් 5000ක් කියලා. ඩොලර් 5000ක භාණ්ඩයක් අපි ගේනවා. ඒතර මේකට ගිවිසුම අපි ඇති කරගන්නේ ණයවර ලිපිය විවෘත කරන අවස්ථාවේදී. ඊට ඉස්සෙල්ලා ඉන්න. හැබැයි මේ ඩොලර් 5000 ගෙවන්නේ නැහැ ඒ වෙලාවට. ඩොලර් 5000 ගෙවන්න වෙන්නේ ණයවර ලිපිය ගිහිල්ලා ඒ ණයවර ලිපියට අදාළව භාණ්ඩ ටික අපනයනය කළා. ඒ අපනයන භාණ්ඩ ටික ලංකාවේ වරායට ආවට පස්සේ තමයි ඒ ණයවර ලිපියට ගෙවන්න සිද්ධ වෙන්නේ. ඒ බිලට ගෙවන්න සිද්ධ වෙන්නේ. අන්න එතකොට ඩොලර් කියන එක පුද්ගලයෙක් අරගෙන තියන්නේ නැහැ. ඒතර යාට ඩොලර් ඕන වෙන්නේ කවදටද? තව මාස 3කින් වෙන්න පුළුවන්. හැබැයි යා දන්නවා භාණ්ඩ ආවට පස්සේ ඩොලර් මෙච්චර ප්‍රමාණයක් ඕන කියලා. දැන් මොකද්ද තියෙන ප්‍රශ්නේ? දැන් කවුරු හරි කෙනෙක් හරි මම කොහොම හරි භාණ්ඩ ආවට පස්සේ මම ඩොලර් මිලදී ගන්නවා කියලා හිතුවොත් ඕකට ඉතාමත්ම ලොකු අවාසියක් වෙන්න පුළුවන්. මොකද අද තියෙන ඩොලර් ගාන නෙමෙයි තව මාස ගානකින් තියෙන්නේ. ඒ නිසා මෙන්න මේකෙන් බේරෙන්න ඕනවට බොහෝ දෙනෙක් බැංකුව එක ඉදිරි විනිමය ගිවිසුම් වලට යනවා. ඉදිරි විනිමය ගිවිසුමක් කියලා කියන්නේ අද මට පුළුවන් අනාගතයේ කවදා හරි දවසක මම ඩොලර් මෙච්චර ගාණක් ගන්නවා කියලා ඒ ගිවිසුමකට එන්න බැංකුවක් එක්ක. එතකොට ඒ වෙලාවේදී ඒ ඩොලර් එකේ මිලක් තීරණය කරනවා. උදාහරණයක් හැටියට කියනවා නම් අද ඩොලර් එකක් විකුණන ගාණ අපි හිතමු රුපියල් 190යි කියලා. දැන් මට ඕන ඩොලර් 5000ක් මිලට ගන්න බැංකුවකින්. අද මං ගන්නවා. හැබැයි ඩොලර් මට අද හම්බෙන්නේ නැහැ. මට ඩොලර් ඕන කරන්නේ තව මාස 3කින්. අන්න ඒක නම් මගේ අවශ්‍යතාවය. මම මොකද කරන්නේ බැංකුවට ගිහලා මං කියනවා මට ඉදිරි විනිමය ගිවිසුමකට එන්න ඕන කියලා. එතන මම බැංකුවත් එක්ක එකඟ වෙලා ගිවිසුමකට ඇවිල්ලා කියනවා මට මිලදී ගන්න ඕන ඩොලර් 5000. එතකොට බැංකුව කියනවා අද ඩොලර් වල මිල රුපියල් 190යි ඩොලර් එක මිල 190යි. ඔයා මාස 3ක් ඉස්සරහට ගන්න හින්දා ඔයාට ඒකට ගාණක් එකතු කරන්න වෙනවා. අපි ඔයාට ඩොලර් 5000ක් රුපියල් 192ට විකුණන්න ගිවිසුමක් ඇති කරගන්න. එතකොට තව මාස 3කින් මට ඩොලර් ඕන වෙන්නේ. එතන මට මේ ඩොලර් ටික 5000 ගත්ත කි මාස 3කින් කීය ගානද 192 ගාන එක ඩොලර් එක. එතකොට අපි හිතමු මාස 3කට පස්සේ මාකට් එකේ ඩොලර් එකේ වටිනාකම රුපියල් 200යි කියලා. ඒ වුණත් මේ පුද්ගලයාට අර ගිවිසුමට ගියේ හින්දා 192 ගානේ ඩොලර් දෙනවා බැංකුවේ. ඕක තමයි අපි කියන්නේ ඉදිරි විනිමය ගිවිසුමක් කියලා. මේ ඉදිරි විනිමය ගිවිසුම් කියනේම අපිට පුළුවන් විකුණන විනිමය විකිණීමට හෝ විනිමය මිලදී ගැනීමට පාවිච්චි කරන්න. දැන් අපි බලමු මේ ස්ලයිඩ් එකේ තියෙන කතාව මොකක්ද කියලා. භාණ්ඩ ආනයනය කිරීමේදී විනිමය අවශ්‍ය වන අතර ආනයනකරුවන්ට විනිමය මිලදී ගැනීමට සිදු වේ. අනිවාර්යයෙන්ම ආනයනකරුවන්ට තමයි ෆොරින් කරන්සි සල්ලි දීලා ගන්න වෙන්නේ. අපනයනකරුවන්ට විදේශ විනිමය ලැබෙන අතර ඒ රුපියල් වලට පරිවර්තනය කිරීම සඳහා බැංකුවකට විකිණිය යුතුයි. මෙයින් පැහැදිලි වන්නේ ආනයනකරුවන් නිසා විදේශ විනිමයට ඉල්ලුමක් ඇතිවන බවත් සහ අපනයනකරුවන් නිසා ඩොලර් සැපයීමක් ඇතිවන බවත්ය. දැන් ඒක මම හිතන්නේ ඔබට පැහැදිලි. ආනයනකරුවන්ට තමයි ඩොලර් ඕන වෙන්නේ. ඒ කියන්නේ ඩොලර් ඉල්ලුම ඇති වෙන්නේ කාගෙන්ද? ආනයනකරුවන්ගෙන්. ඩොලර් සැපයීම ඇති වෙන්නේ කාගෙන්ද?
අපනයනකරුවන්. මොකද අපනයනකරුවන්ට ඒගොල්ලෝ භාණ්ඩ පිටරට යවුවම ඒගොල්ලන්ට හම්බ වෙන ඩොලර් හෝ වෙනත් විදේශ විනිමය වර්ගයක්. දැන් මේකේ ඩොලර් එකේ රේට් එක එහෙම නැත්නම් විනිමය අනුපාතය රුපියල් වල මිල තීරණය වෙන්නේ ඩොලර් එකේ රුපියල් මිල තීරණය වෙන්නේ ඩොලර් ඉල්ලුම හා සැපයීමට අනුව. ඔන්න ඕක තමයි අපි දැනගන්න ඕන කාරණාව. ඉතින් දැන් මෙතන මම ඉදිරි විනිමය ගිවිසුම කියලා කියන එක විස්තර කරලා තියෙනවා මේ ස්ලයිඩ් එකේ. බොහෝ ආනයන සහ අපනයන ගනුදෙනු වලදී වෙළඳ ගිවිසුම ඇති කර ගන්න අවස්ථාවේදී ගෙවීම් සිදු නොවේ. ගෙවීම් සිදුවන්නේ ඉදිරි දිනයකදී. විනිමය අනුපාත ඉහළ පහළ යාම නිසා ඇතිවන අවදානම මිදීම සඳහා ආනයන සහ අපනයන කරුවන් විසින් ආනයන කරුවන් විසින් ඩොලර් විකිණීමට තමයි ගැනීම සහ මිලදී ගැනීම සඳහා ඉදිරි විනිමය ගිවිසුම ඇති කරගනී. ඇත්තටම ආනයන කරුවන්ට කරන්න ඕන මිලදී ගැනීම. අපනයන කරුවන්ට කරන්න ඕන විකිණීම. ඉදිරි විනිමය ගිවිසුමක් යන අනාගත නිශ්චිත දිනයකදී යම් නිශ්චිත විනිමය ප්‍රමාණයක් නිශ්චිත මිලකට මිලදී ගැනීමට හෝ විකිණීමට තවත් පාර්ශවයක් සමග ඇති කර ගන්නා ගිවිසුමක්. මම හිතන්නේ දැන් ඔබට පැහැදිලි මේ ඉදිරි විනිමය ගිවිසුමක් කියන්නේ මොකක්ද කියලා. ඉදිරි විනිමය ගිවිසුමේ මොකක්ද වෙන්නේ කියලා දැන් ඔබට පැහැදිලි ඇති. ඒ කියන්නේ දැන් මේක සිද්ධ වෙන්නේ අපි වෙළඳ ගිවිසුම සෑහෙන කාලයකට පස්සේ විකිණීම හෝ මිලදී ගැනීම වෙනකොට තමයි සිද්ධිය වෙන්නේ. දැන් මම ඇහුවොත් ආනයන කරුවෙකුට මොකද්ද කරන්න ඕන කියලා. එතකොට ආනයන කරුවෙක් කරන්න ඩොලර් මිලදී ගැනීම. එතකොට එයා යන්නේ ඉදිරි විනිමය ගිවිසුමකට යනවා මිලදී ගැනීමේ ඉදිරි විනිමය ගිවිසුමකට. අපනයන කරුවෙකුට මොකද ඕන වෙන්නේ? අපනයන කරට ඕනනේ එයාට හම්බ වෙන ඩොලර් ටික විකුණන්න. එහෙනම් එයා යන්න ඕන විකිණීමේ ඉදිරි විනිමය ගිවිසුමකට. දැන් මේ ඉදිරි විනිමය ගිවිසුමක් වගේ එකකට අපි කියනවා ව්‍යුත්පන්න මූල්‍ය උපකරණයක් කියලා. ඩෙරිවේටිව් එකක් කියලා කියනවා. මේ මූල්‍ය ව්‍යුත්පන්න වර්ගයට අපි කියන්නේ ඉදිරි ගිවිසුම් කියලා. ෆෝවර්ඩ්ස් කියලා කියන්නේ. ඉදිරි මූල්‍ය ව්‍යුත්පන්නයක් ලෙස හැඳින්වෙන්නේ කිසියම් මූල්‍යවත්කමක් නිශ්චිත ඉදිරි දිනකදී නිශ්චිත ප්‍රමාණයකින් මිලට ගැනීමට හෝ විකිණීමට තවත් පාර්ශවයක් සමග ඇති කර ගන්නා ගිවිසුමකි. මෙවැනි ගිවිසුමක් සම්මත ආකාරයෙන් අදාළ හුවමාරු ආයතන සමග ඇති කරගත් විට එය අනාගත ව්‍යුත්පන්නයක් ලෙස හැඳින්වේ. දැන් මේ ඉදිරි ගිවිසුමක්ම තමයි තරමක් සම්මත ආකාරයෙන් එක වෙනකොට අපි ඒකට කියනවා ෆියුචර්ස් ට්‍රාන්සැක්ෂන් කියලා. මම මේ විස්තරය ඔබට දෙන්නේ පසුගිය ප්‍රශ්න පත්‍රයේ මේ වගේ දෙයක් අහලා තියෙනවා. ඒකයි මම මේ විස්තර කිරීම ඔබට කළේ. දැන් මම පොඩි කාරණා දෙක තුනක් ඔබගෙන් අහන්නම්.
දැන් මම පොඩි දෙයක් දාලා තියෙනවා බෝඩ් එකේ. ආනයනකරුවෙකු ඩොලර් 5000ක වටිනාකමින් යුත් භාණ්ඩ ගෙන්වීම සඳහා අපනයනකරුවෙකු සමග ගිවිසුමක් ඇති කර ගනී. මෙම භාණ්ඩ ඔහුට ලැබෙන්නේ තව මාස 3කිනි. ඔහු බැංකුවක් සමග එළඹිය යුතු ගිවිසුම විස්තර කරන්න. දැන් මට කියන්න ඕන අපි දන්නවා මොන විදිහේ ගිවිසුමක්ද? ඒක කවදාද තියෙන්න ඕන? විකිණීමේ ගිවිසුමක්ද? මිලදී ගැනීම ගිවිසුමක්ද? ඒක තමයි දැනගන්න ඕන. කියන්න බලන්නේ. ඔව් අපිට උත්තරයක් බලාපොරොත්තු වෙනවා. දැන් මේවයි දැන් කෙනෙක් ප්‍රශ්නයක් අහලා දෙනවා. එයාට මම ඒකටත් උත්තර දෙන්නම්. ඩොලර් එක අඩු වුණොත් මොකද වෙන්නේ කියලා අහන්නේ. දැන් අපි මිලදී ගන්න එක්කෙනෙකුට ඩොලර් එක අඩු වුණොත් කරන්න දෙයක් නෑ. එයාට අර ගන්නම තමයි ගන්න වෙන්නේ. ඒක තමයි මේකේ තියෙන ප්‍රශ්නේ. අපි ඉදිරි විනිමය කිවිසුමකට ගියොත් අපි අද එළඹෙනවා යම්කිසි එකඟතාවයකට මේ ගානට ගන්නවා කියලා. මොකද අපි එහෙම හිතන්නේ තවත් ඒක නොගෙන හිටියොත් එහෙම ඉදිරියේදී විනිමය අනුපාතය වැඩි වෙයි කියන හැඟීම තමයි අපි ළඟ තියෙන්නේ. ඒ නිසා තමයි අපි එහෙම කරන්නේ. ප්‍රශ්නේ තමයි ආනයනකරුවෙකු ඩොලර් 5000ක වටිනාකමින් යුත් භාණ්ඩ ගෙන්වීම සඳහා අපනයනකරුවෙකු සමග ගිවිසුමක් ඇති කර ගනී. මෙම භාණ්ඩ ඔහුට ලැබෙන්නේ තව මාස 3කිනි. ඔහු බැංකුවක් සමග එළඹිය යුතු ගිවිසුම විස්තර කරන්න. ඒ කියන්නේ ඔහුට මේක මිලදී ගන්න වෙන්නේ ඒ කියන්නේ සල්ලි ගෙවන්න වෙන්නේ තව මාස 3කින්. ඉතා සුළු ප්‍රශ්නයක් ඒක. ඒ කියන්නේ ඩොලර් 5000ක වටිනාකමින් යුත් භාණ්ඩ ගෙන්නන්න ගිවිසුමකට එනවා. හැබැයි මේ භාණ්ඩ හම්බ වෙන්නේ තව මාස 3කින්. ඒ වෙලාවට තමයි ගෙවන්න වෙන්නේ. දැන් මං අහන්නේ මේ පුද්ගලයා මොකද කරන්න ඕන කියලා. බැංකුවත් එක්ක මොන විදිහේ ගිවිසුමක්ද ඇති කර ගන්න ඕන කියලා මං අහන්නේ. ඔව් ඉදිරි වෙන මේ ගිවිසුමක් මොන ගිවිසුමක්ද? මිලදී ගන්නද විකුණන්නද? නෑ ණයවර ලිපියක් නෙමෙයි. ණයවර ලිපිය කියන එක වෙනම කතාවක්. දැන් මම හිතන අහන්නේ මේ මොන විදිහේ ගිවිසුමකටද යන්න ඕන කියලා. ණයවර ලිපිය ඒක තාම අපි කතා කරේ නෑ ගැන. මිලදී ගැනීම ගිවිසුමක්. ඉදිරි වෙන එක අපි කියනවා විනිමය මිලදී ගන්න 3 මාස ඉදිරි විනිමය ගිවිසුමක්. විනිමය මිලදී ගැනීමේ 3 මාස ඉදිරි විනිමය ගිවිසුමක් තමයි අපි යන්න ඕන. දැන් මේ මින් ඉස්සෙල්ලා අහලා තියෙන ප්‍රශ්න කීපයක් තියෙනවා. මම මේ ප්‍රශ්න වලට උත්තර දෙන්නම්. දැන් මෙහෙමයි. අපි මේ උදාහරණයක් ගමු ඒකටම. දැන් මෙයාට කීයක්ද ගන්නවද ඩොලර් 5000. අද තමයි යා අපි හිතමු අද තමයි යා ගිහිල්ලා මේ ඉදිරි විනිමය ගිවිසුමට එළඹෙන්නේ. එතකොට යා බැංකුවට ගිහිල්ලා දැනගන්නවා අද තියෙන රේට් එක මොකක්ද කියලා.
අද තියෙන රේට් එක. අද තියෙන රේට් එක බැංකුවෙන් කියයි 190යි අපි හිතමු 190යි 195යි කියලා අපි හිතමු. මොකක්ද ඒකේ තේරෙන්නේ? 190 කියන්නේ බැංකුව මිලදී ගන්න ගාන, 195 කියන්නේ බැංකුව විකුණන ගාන. එහෙමනම් අද තියෙන රේට් එක. ඒ කියන්නේ ඩොලර් එක රුපියල් 195ක් ගානේ තමයි අද විකුණන්නේ. දැන් බැංකුවට ගිහිල්ලා කිව්වා අපි කියන්නේ මේක අද ගන්නවා කියලා නෙමෙයිනේ. මාස 3කින් ගන්නවා කියලා කියන්නේ. ඒතර බැංකුව ඒකට පොඩි ප්‍රීමියම් එකක් එකතු කරනවා. අපි දැන් රුපියල් 5ක් එකතු කරා කියලා. එතකොට 3 මාසයක් ඉදිරියේදී අපි මිලදී ගන්න වෙනවා රුපියල් 200 ගානේ. හැබැයි අද තමයි අපි කිවිසුමට ආවේ. රුපියල් 200 ගානේ මිලටි ගන්නවායි කියලා. දැන් මාස 3ක් ගියාට පස්සේ මම මේ කිවිසුම ක්‍රියාත්මක කරලා ඩොලර් 5000ක් රුපියල් 200 ගානේ ඩොලර් එක රුපියල් 200 ගානේ මිලට ගන්නවා. ඒක තමයි මම කරන්නේ. ඒ කියන්නේ අතන ලක්ෂ 10ක් මට ගෙවන්න වෙනවානේ. ලක්ෂ 10ක් මට ගෙවන්න වෙනවා. ඒ ඩොලර් 5000 ගන්න. ඒ මාස 3කින්. දැන් කීප දෙනෙක් අහලා තිබුණා මේ ඩොලර් එකේ රේට් එක අඩු වුණොත් මොකද වෙන්නේ කියලා. අඩු වුණත් කරන්න දෙයක් නැහැ. අර පුද්ගලයාට මේ වැඩි ගානම ඒ රුපියල් 200 ගාන ගෙවලම තමයි ගන්න වෙන්නේ. ඒක තමයි ප්‍රශ්නේ. ඒ නිසා ඉදිරි විනිමය කිවිසුමක් කියන එක සමහර ලාට අලාභ වෙන්න පුළුවන් කෙනෙකුට. හැබැයි මේකේ තියෙන බලාපොරොත්තුව මේකයි. ඔහුට කොයි වෙලාවකවත් දැන් අපි හිතමු ගාන වැඩි වුණායි කියලා රේට් එක 205 වුණායි කියලා හිතමු. ඒත් බැංකුව 200 ගාන යාර දෙනවා. මොකද කිවිසුමකට ආපු හින්දා. එතකොට මේ කිවිසුමකට යන එකේ පරමාර්ථය තමයි වැඩි වෙන එක. ඇතිවන හානිය නවත්ත ගන්න. අඩු වෙලා එන ලාභය ගන්න බැරි වෙනවා. දැන් තේරෙනවද මං කියන එක? ඕක තමයි ඉදිරි වෙන කිවිසුමක ස්වභාවය. එතකොට හරි. දැන් මේ ඔයගොල්ලන් කියලා දෙන උත්තර හරි ඔක්කොම. මේකෙන් කරන්නේ අපි මිලදී ගැනීම කිවිසුමක් තමයි ගන්න වෙන්නේ ආනයන කරුවට නිසා. දැන් අපි මේ ක්‍රියාවලිය අපි අපනයන කරුවෙක් සම්බන්ධයෙන් නම් කරන්නේ. මොකද අපනයන කරුවෙක් දැන් බහන්න එවුවට පස්සේ ඒ අපනයන කරුගේ මුදල් ලැබෙන්නේ තව කාලයකට පස්සේ. බිලක් තමයි හම්බ වෙන්නේ යාට. ඒ බිලට මුදල් හම්බ වෙන්න මාස 2ක් 3ක් යනවා. මාස 3ක් යනවා කියමුකෝ. එතකොට අපි ඒකට අපනයන කරුවෙක් නම් අපි ඒකට යන්න වෙන්නේ විකිණීමේ කිවිසුමකට. බැංකුව ඒ කියන්නේ මිලදී ගන්නවා. විකිණීමේ ඉදිරි විනිමය කිවිසුමකට තමයි යන්න වෙන්නේ තමන්ගේ පැත්තෙන් බැලුවා. ඒ කියන්නේ අපනයන කරු ඩොලර් විකුණන්න ඕන. අපනයන කරු ඩොලර් විකුණන්න ඕන. ඔව්. හරි හොඳ ප්‍රශ්නයක් අහලා තියෙනවා බැංකුවට වෙන අලාභෙට මොකද කරන්නේ කියලා. ඒ කියන්නේ වැඩි වුණාම බැංකුව මොකද දන්නවද කරන්නේ? බැංකුව දැන් ඔය වගේ කවුරු හරි කෙනෙක් එක්ක ඉදිරි විනිමය කිවිසුමකට ගියාම ඒ ප්‍රමාණයට හරියන ප්‍රමාණයක් විකුණන කිවිසුමකට යනවා තවත් එක්කෙනෙක් එක්ක. මේ මිලදී ගන්න කිවිසුමකට. එතකොට විනිමය අනුපාත ඉහළ යාම බැංකුවට අදාළ වෙන්නේ නැහැ. තේරුණාද මං කියන එක? දැන් මෙහෙම හිතන්නකෝ. දැන් බැංකුව ඉදිරි විනිමය කිවිසුමකට ගියා එක්කෙනෙක් එක්ක. එතකොට ආනයන කරුට ඕන මේක මිලදී ගන්නනේ. ඩොලර් 5000ක් මිලදී ගන්න තව මාස 3කින්. ඒත් බැංකුවට විකුණන්න සිද්ධ වෙනවනේ. බැංකුවට විකුණන්න සිද්ධ වෙනවා. බැංකුව මොකද දන්නවද කරන්නේ? ඒකෙන් බේරෙන්න බැංකුව තවත් එක්කෙනෙක් එක්ක ගිහිල්ලා ඩොලර් 5000ක් මිලදී ගන්න. මිලදී ගන්න කිවිසුමකට යනවා. ඒ කියන්නේ අර ඩොලර් විකුණන එක්කෙනාගේ මිලදී ගන්න. එතකොට ඩොලර් එකේ ගාන කොච්චර වෙනවද ප්‍රශ්නයක් නැහැනේ. අර ගාන මිලදී ගන්න අඩු වෙන්නේ කොහොමද? අද මිලදී ගන්නවා නම් මිලදී ගන්න. තේරුණාද මං කියන්නේ? දැන් මේ ට්‍රාන්සැක්ෂන් එක අපිට ඩොලර් 5000. බැංකුව විකුණන්න එකඟ වෙන්නේ කීයටද?
අද ඩොලර් එක ගන්න 195 කියමුකෝ. අද ඩොලර් එක ගන්න 195. ඒ විකුණන ගාන. ඩොලර් විකුණන ගාන 195. එතකොට අද බැංකුව මේකට ප්‍රීමියම් එක හදන්නේ 195ට එකතු කරලා යන ගානකට. රුපියල් 5ක් එකතු කරා. එතකොට 200 ගානේ තමයි මේක විකුණනවායි කියලා එකඟ වෙන්නේ ඩොලර් 5000. ඒ ආනයන කරුට. බැංකුව මේකෙන් බේරෙන්නේ මොකද දන්නවද කරන්නේ? එදාම අපනයන කරුවෙක් එක්ක කිවිසුමකට එනවා ඩොලර් 5000 මිලදී ගන්න මාස 3කින්. එතකොට මිලදී ගන්න කීයද? දැන් මිලදී ගන්න ගානක් තියෙනවනේ එදා. එදා මිලදී ගන්න ගාන 190යි. 190ට තමයි එතකොට ඒගොල්ලෝ ප්‍රීමියම් එක එකතු කරන්නේ. අපි රුපියල් 5ක්ම එකතු කරයි කියමුකෝ. එතකොට ඒක මිලදී ගන්න කීයද? 195ට. එතකොට මොකද වෙන්නේ? මේගොල්ලෝ 195ට ගත්ත ඒවා තමයි 200 ගාන දෙන්නේ. ඒතර කොහොමද බැංකුවට ලාභයක් තියෙනවා. මේක අඩු වුණත් වැඩි වුණා. පැහැදිලි නේද කතාව? එහෙම වුණොතනම් ගනුදෙනු තියෙනවා බැංකුව වලට. බැංකුව හැමදාම ওই වැඩේ කරනවා. ඒ නිසා විනිමය අනුපාත ඉහළ පහළ යාම බැංකුවකට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද අපි හැමතිස්සෙම විකුණන කිවිසුමකට ගියොත් මිලදී ගන්න කිවිසුමකටත් යනවා ඒ කාල සීමාව සඳහා. එතකොට අපිට අර දෙක මැච් වෙලා යනවා. ඒ විනිමය අනුපාත වල ඉහළ නැගීම එතකොට බලපෑමක් ඇති කරන්නේ නැහැ. ඒක තමයි බැංකුව කරන්නේ. ඔව් මාස 3කට වඩා පහ වුණොත් කිවිසුම අවලංගු වෙනවා. අවලංගු කරන්නත් පුළුවන්. අවලංගු කරන්න බැරි කමක් නැහැ. දෙකොල්ලම එකතු වෙලා අවලංගු කරන්න පුළුවන්. මොකද ඔය කිවිසුම් වල සාමාන්‍යයෙන් තියෙනවා ක්‍රම දෙකක්. එකක් තමයි මනාප කිවිසුම් කියලා දිනවා. අනිත් එක ස්ථිර කිවිසුම් කියලා දිනවා. ස්ථිර කිවිසුම් වලදී ඒ දවසටම කරන්න ඕන. මනාප කිවිසුම් වලදී අපතලා කාල සීමාවක් තියෙනවා. ඒ කාල සීමාව ඇතුළත කරන්න ඕනේ. මේ විදිහට තමයි තියෙන්නේ. දැන් මම මේක ගොඩක් ලොකු විස්තර අත්‍තරම අපේ සබ්ජෙක්ට් එකට එච්චරම අදාළ නැහැ. නමුත් මම කියන්නේ මේ ආනයන අපනයන ක්‍රියාවලියේදී සිදුවෙන දේවල් ගැන අපි සාමාන්‍ය හැඟීමක් අපිට තියෙන්න ඕන. ඒ නිසා තමයි අපි මේ ගැන කතා කරේ මෙතරම්. ඊළඟට මම මෙතන අවසාන වශයෙන් මම කියලා තියෙන දේ තව ටිකක් මම විස්තර කරන්නම්. දැන් බලන්න මේ ඉදිරි විනිමය කිවිසුමක් යනු අනාගත නිශ්චිත දිනයකදී යම් නිශ්චිත විනිමය ප්‍රමාණයක් නිශ්චිත මිලකට මිලදී ගැනීමට හෝ විකිණීමට තවත් පාර්ශවයක් සමග ඇති කර ගන්නා කිවිසුම. අපි මේ ඉදිරි විනිමය කිවිසුමක් මූල්‍ය ව්‍යුත්පන්න උපකරණයක් කියලා හඳුන්වනවා. එතකොට මේ ඉදිරි විනිමය කිවිසුම කියලා කියන්නේ ඉදිරි කිවිසුම් කියන කාණ්ඩයට වැටෙන මූල්‍ය ව්‍යුත්පන්නය. ඉදිරි කිවිසුම්. දැන් මේ ඉදිරි විනිමය කිවිසුමේ වගේම එකක්. එහෙම නැත්නම් ඉදිරි කිවිසුම් කියන එකකම ඒක සම්මත විදිහකට වෙනවා නම් ඒක එක්ස්චේන්ජ් එක වෙනවා නම් ඒ කියන්නේ හුවමාරු ආයතනයක් ඇතුලේ වෙනවා නම් අපි ඒකට කියනවා ෆියුචර්ස් කොන්ට්‍රැක්ට් එකක් කියලා. ඒ කියන්නේ අනාගත ව්‍යුත්පන්නයක් කියලා ඒකට කියනවා. උදාහරණයක් හැටියට දැන් මම මෙතන කිව්වේ ඩොලර් 5000ක් මිලදී ගන්නවා කියලානේ. එහෙම නෙමෙයි ඒවයි තියෙන්නේ. ඒවයි තියෙනවා දැන් අපි හරියට සුපර් මාකට් එකට ගිහිල්ලා සීනි කිලෝ එකේ පැකට් එකක් ගන්නවා වගේ වැඩ. අපිට සුපර් මාකට් එකට ගිහිල්ලා සීනි කිලෝ එකේ පැකට් එකක් වගේ තමයි ගන්න පුළුවන්. පැකට් කරලා තිබුණා. ඒ වගේ එකක් තමයි මේ ෆියුචර්ස් කියලා කියන්නේ. ඒක ගන්න නම් අපි බැංකුවකින් ගන්න බෑ ඒක අපිට. අපිට ඒක ගන්න වෙන්නේ හුවමාරු ආයතනයකින්. එක්ස්චේන්ජ් එකකින් ගන්න වෙන්නේ. ඒවට අපි කියනවා ෆියුචර්ස් කොන්ට්‍රැක්ට්ස් කියලා. මම මේ ෆියුචර්ස් කොන්ට්‍රැක්ට් කියන වචනේ
මෙතනට ගත්තේ මේ ප්‍රශ්න පත්‍රයේ මම පෙන්නන්නම් මේ ප්‍රශ්න පත්‍රයේ තියෙන ප්‍රශ්නය. මේ පහත කෙටි ප්‍රශ්න සියල්ලටම සුදුසු පිළිතුරු සපයන්න කියලා තියෙනවා. මතු හිමිකම් මූල්‍ය ගිවිසුම් කියලා තමයි ඒක දාලා තියෙන්නේ. මතු හිමිකම් කියන්නේ අනාගත කියන එක තමයි මතු කියලා කියන්නේ. Financial Futures Contract යනු කවරක්ද? දැන් එතකොට දැන් මම මේ මගේ ස්ලයිඩ් එකේ කියලා තියෙන දේවල් පාවිච්චි කරලා මේකට උත්තර දෙන්න පුළුවන්. එමනම් අද මේ මගේ ප්‍රසන්ටේෂන් එකේ අරමුණ උනේ මේක සමහර දේවල් වලට උත්තර නැති හින්දා ඒවට උත්තර දෙන එක තමයි මම මේකෙන් උත්සාහ කරේ. මම හිතනවා ඒක ප්‍රමාණවත් වෙන්නේ නැති කියලා. අද පොඩ්ඩක් වෙලාසනින් මට නම් තියෙනවත් ගන්න වෙනවා. එමනම් තව මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් දැන් අහන්න පුළුවන් මේ හොඳයි එහෙනම් අපි අද මේ වෙලාවට නවත්තමු කන්තිය. අපි ඊළඟ දවසේ නැවතත් අපි මේ සාකච්ඡාව පටන් ගමු. දැන් මම බලාපොරොත්තු වෙන්නේ ඔබ සියලු දෙනාටම මේ ඊටාත්ම සාර්ථකව ප්‍රශ්න පත්‍රයට පිළිතුරු ලියන්න පුළුවන් අවස්ථාවක් ලබා දීම. ඒ නිසා මම හිතනවා දැන් දීලා තියෙන ප්‍රශ්න පත්‍ර වල සම්පූර්ණයෙන් ඔක්කොම බලලා ඒවයි ගැටලු සාකච්ඡාවක් තියෙනවා නම් අපිට මේක සාකච්ඡා කරන්න පුළුවන් අපිට ඊළඟ අවස්ථාවේදී. මම හිතනවා ඔබ සියලු දෙනා මේකට ලෑස්ති වෙලා આવොත් අපිට මේ වැඩේ කරන්න පුළුවන් වෙයි. එhmenan සියලු දෙනාටම බොහොම ස්තුතියි සජීව සම්බන්ධ වුණාට.